එතකොට අපි මෙච්චර මේ දවස් ටිකේදී අපි ඉන්කෝටර්ම්ස් වලින් අපි ඉගෙන ගත්තා ඩීටේල් විදිහට අපි ඉගෙන ගත්තා එක්ස්වර්ක් අපි ඉගෙන ගත්තා එක්ස්වර්ක් වලින් පස්සේ අපි ගියා FCA වලට FCA වලින් පස්සේ FAS free alongside ship නව සමීපයේ තෙක් වියදම ඊට පස්සේ අපි FOB free on board නැවට පටවන තෙක් වියදම අපි කළා අද අපි ඉන්කෝටර්ම් එක දැන් මේ අපි ඉවර කරන්න ඕන කොහොම හරි දැන් අපි පටන් ගමු අපි නෝත් පොතේ ඉඳන් CFR cost and freight එහෙම නැත්නම් පිරිවැය සහ ප්‍රවාහන ගාස්තු ගෙව් පිරිවැය සහ ප්‍රවාහන ගාස්තු ගෙව් right දැන් එතකොට බලමු අපි මේක මොකද්ද කොහොමද අපි FOB FCA FAS වලින් වඩා වෙනස් වන්නේ මොන විදිහට කියලා අපි දැන් බලමු හරි දැන් මේ ස්ලයිඩ් එක පේනවද ඔයගලන්ට ඔව් පේන්නේ නැද්ද පේනවනේ රයිට් එතකොට මේ cost and freight slide එක මේක ගත්තාම cost and freight කියන්නේ පිරිවැය cost කියන්නේ පිරිවැය freight කියන්නේ ප්‍රවාහන පිරිවැය සහ ප්‍රවාහන ගාස්තු ගෙවු කවුද මේ ගෙවන්නේ කවුද මේ පිරිවැය සහ ප්‍රවාහන ගාස්තු ගෙවන්නේ ගැනුම් කරුද විකුණුම් කරුද කවුද ගෙවන්නේ ගැනුම් කරුද විකුණුම් කරුද ගෙවන්නේ ළමයි උත්තර දෙන්න මේ භාණ්ඩ නිෂ්පාදනය කිරීමේ වියදම දරන්නේ කවුද ගැනුම් කරුද විකුණුම් කරුද කවුද භාණ්ඩ නිෂ්පාදනය කරන්නේ උත්තර දෙන්න විකුණුම් කරු භාණ්ඩ නිෂ්පාදනය කරන්න විකුණුම් කරු ඇයි කොට ඔච්චර පරක්කුනේ අනිත් එක ඇයි ඔච්චර මේ අනිත් කතා කරන්න තියෙන්නේ හරිද මම හැමදාමත් කියන එක නේ අපි ඔයගොල්ලෝ මේ virtual classes වලින් සම්බන්ධ වෙන්න ඕන නැත්නම් මේ අදගොළු බිහිර වගේ හිටියොත් එහෙම ඉගෙන ගන්න බෑ කතා කරන්න ඕන හරි එතන විකුණුම් කරු එහෙනම් ප්‍රමාණ ගාස්තු ගෙවන්නේ කවුද ඒකත් ගෙවන්නේ විකුණුම් කරු හරි එතන විකුණුම් කරු භාණ්ඩ නිෂ්පාදනය කරලා ප්‍රී කැරේජ් එක ඒ කියන්නේ පෙරගැල භාණ්ඩ නිෂ්පාදකයාගේ වෙයාහවුස් එකේ ඉඳන් ඒ කියන්නේ ගුදමේ ඉඳගෙන නැව ගාවටම ගේන්නේ ඒකට තමයි අපි කියන්නේ ප්‍රී කැරේජ් කියලා ප්‍රී කැරේජ් එක කරන්නේ විකුණුම් කරු මේක පැහැදිලිව පේනවා goods ඒ කියන්නේ භාණ්ඩ නිෂ්පාදනය කරන්නේ seller ප්‍රී කැරේජ් එකේ seller ඊට පස්සේ seller ගේ risk එකෙන් ඊගාවට seller ගේ cost එකෙන් seller ගේ cost එක තමයි ප්‍රවාහනයේ සඳහා ප්‍රවාහන ගාස්තු ගෙවන්නේ seller right එතකොට නැව ගාවට ගේනකන් ඒ ඔක්කොම වියදම් දාලා නැවට පටවන්න ඕන නැවට පැටවුවට පස්සේ තමයි මේකේ විකුණුම් කරුගෙන් ගැනුම් කරුට අපේ රිස්ක් එක මාරු වෙන්නේ රිස්ක් අවදානම මාරු වෙන්නේ දැන් මේ ස්ලයිඩ් එකේ මම දීලා තියෙනවා sellers primary duty තමයි ඔක්කොම භාණ්ඩ හදන්න ඕන ඊගාවට deliver the goods on board නැවේ තට්ටු මත භාණ්ඩ ටික පටවන්න ඕන ඊට පස්සේ provide export clearance අපේ නිෂ්කාශනය කරන්න ඕන ඒ license ගන්න ඕන taxes ගෙවන්න ඕන furnish buyer with invoices දැන් buyer අපේ invoices යවන්න ඕන ඒ invoices ටික හදලා ඒ ඔක්කොම විකුණුම් කරුගේ වැඩ
මේ loading cost load කරන cost එක ගෙවන්න ඕන. දැන් ඔයගොල්ලෝ ගන්න අර මෙන්න මේ වගේ chart එක මේ chart එක අරගෙන chart එකේ බලන්න CFR එකේ එක එක item වල කවුද වගකීම දරන කෙනා කවුද කියලා බලන්න පුළුවන්. right? ඒවල බලන්න විනාඩියක් එකට කැප කරන්න. CFR එකේ export clearance කවුද කරන්නේ? CFR එකේ export clearance කවුද කරන්නේ? කියවන්න හයියෙන්. ගැනුම් කරුද විකුණුම් කරුද? කවුද export clearance කරන්නේ? ගැනුම් කරුද? seller sir. seller. ඊට පස්සේ භාණ්ඩ නිෂ්පාදනය කරන්නේ කවුද? seller. හා? විකුණුම් කරු. විකුණුම් කරු. ඊගාවට මේ පොඩ්ඩක් මියුට් කරන්න මේ ඔයගොල්ලෝ ආන්සර් කරන්න නැති වෙලාවට නැත්තම් බබාලගේ ප්‍රශ්නත් එනවා. ඊගාවට අද ප්‍රවාහකයක් එක්ක ගිවිසුම් ගත වෙන්නේ කවුද? විකුණුම් කරු. විකුණුම් කරු. ඊට පස්සේ භාණ්ඩ නැවට පටවන්නේ විකුණුම් කරු. ඉන්ෂුරන්ස් ගන්නේ ගැනුම් කරු. ඉන්ෂුරන්ස් ගන්නේ ගැනුම් කරු. එතනයි වෙනස තියෙන්නේ. ඉන්ෂුරන්ස් එක ගන්නේ ගැනුම් කරු. හරි? එතකොට අන්ලෝඩ් කරන්නේ import clearance ආයි delivery කරන්නේ එතන ඉඳන් හාපර් එකේ ඉඳන් අන්ලෝඩ් කරාට පස්සේ ගැනුම් කරු ගෙවයා හවුස් එකට ඒ ඔක්කොම කරන්නේ ගැනුම් කරු. right? එතකොට අර chart එක බලනවා නම් chart එකෙන් ටක් ගාලා අපිට ওই ටික කියා ගන්න පුළුවන්. විභාගයට ප්‍රශ්න ආවම උත්තර දෙන එක තමයි ඔයගලගේ වැඩේ. හැබැයි මේ පොඩ්ඩක් බලන්න මේ දැන් වගේම මාත් එක්ක අහන හැම ප්‍රශ්නෙටම උත්තර දෙන්න ඕන. නැත්නම් මේක අවසාන පන්ති වෙන්නත් පුළුවන්. හරි මම කිව්වනේ මට වැඩක් නැහැ කියලා උගන්නලා. ඒක මම දෙකින් දෙකටම කියනවා. ඒක ආයතනයටත් හොඳ නැහැ. ආයතනයට හොඳ නැති හින්දා තමයි මම මේකෙන් අයින් වෙන්න යන්නේ ඕන කේමලක් කරගන්නේ කියලා. right? මොකද මට ඕනේ ළමයි පාස් කරගන්න. ප්‍රශ්නයක් තියෙනවා අහන්න. සර්. ඔව් කියන්න. FAS එකේ නෙවෙයි වෙනස් වෙන්නේ කොහොමද? FAS එකෙන් වෙනස් වෙන්නේ කොහොමද? FAS එකෙන් වෙනස් වෙන්නේ කොහොමද? FAS එකේ කොහොමද ආවේ? දැන් අර chart එක අරන් බලන්න FAS එකෙන් වෙනස් වෙන්නේ කොහොමද කියලා chart එකේ පැහැදිලිවම තියෙනවනේ. කොහොමද FAS එකෙන් තියෙන්නේ? එතෙන්දී භාණ්ඩ නිෂ්පාදනය කරන්නේ කවුද? FAS එකේදී භාණ්ඩ නිෂ්පාදනය කරන්නේ කවුද? විකුණුම් කරු. CFR එකේදී කවුද කරන්නේ? විකුණුම් කරු. ඔව්. එතකොට FAS එකේදී ප්‍රවාහකයත් එක්ක ගිවිසුම් ගත වෙන්නේ කවුද? buyer. ඈ? කවුද? buyer. CFR එකේදී ප්‍රවාහකයත් එක්ක ගිවිසුම් ගත වෙන්නේ කවුද? seller. ඉතින් දැන් ප්‍රශ්න උත්තරේ ලැබුණාද? ඔව් සර්. දැන් එතෙන්දම උත්තරේ ලැබුණා නේද? ඔව් සර්. ඔන්න ඕක තමයි මම කියන්නේ කතා කරන්න කියලා. කතා කරලා ඔය ප්‍රශ්න ඇහුවාම අපිට ප්‍රශ්න විසඳ ගන්න පුළුවන්. නැත්නම් ඔයගොල්ලෝ කටපාඩම් කරන්න ඕන. ඔව්. right? දැන් තේරෙනව නේද? එතන අපි හිතමු loading part එක. FAS එකේ loading කරන්නේ කවුද? හා? විකුණුම් කරු. FAS එකේ loading ගැනුම් කරු සර්. ගැනුම් කරු. CFR එකේදී loading කරන්නේ විකුණුම් කරු සර්. දැන් තේරෙනව නේද? මේ පුතේ මම මේ බබාලා කෑ ගහන එක එක්කෙනා මම දන්නේ නැහැ කවුද කියලා. ඒක මියුට් කරගන්න නැත්නම් අනිත්‍යයට කරදරයක් වෙනවා. හරි? right.
ඊට පස්සේ ඔයගොල්ලෝ ආන්සර් කරනකොට ඒක අන්මියුට් කරලා කරන්න. දැන් ඊට පස්සේ බලමු අපි CFR එකේදී ඉන්කොටර්ම් එකේ ක්‍රිටිකල් පොයින්ට්ස් මම කිව්වා ඔන් බෝඩ් එක තමයි මේ කොස්ටන්ට් රේට් එකේ ක්‍රිටිකල් පොයින්ට් එක රයිට්. එතකොට බාණ්ඩ එහා පැත්තේ ගැනුම් කරුගේ රටට යනකම් කාගේ කොස්ට් එකට දැන්නේ සෙලර්ගේ කොස්ට් එකට දුඹුරු පාටට දෙන්නේ සෙලර්ගේ කොස්ට් එක තමයි මේ බාණ්ඩ නැව එහා රටට යනකම් ගැනුම් කරුගේ රටට යනකම් ඊට පස්සේ අන්ලෝඩ් කරන්නේ බඩු ගොඩ බාන්නේ ගැනුම් කරු ගොඩ බාන්නේ ගැනුම් කරු අන්න එතන ඉඳන් බයගේ කොස්ට් එක ගැනුම් කරුගේ කොස්ට් එක දැක්කනේ කොහොමද වෙන්නේ කියලා දැන් ඕකම ඔයගලන්ට අර ඉස්සලා ප්‍රශ්නේ අහපු දුවට මට කියන්න පුළුවන් දැක්කනේ මේ FS එකේදී FS එකේ නෑවේ ඔය දෙක වෙනස් වෙන කොහොමද කියලා ඒකේ කොහොමද දුඹුරු පාට කෑල්ලයි නිල් පාට කෑල්ලයි නේද ඉතින් අපි අන්න ඒ වගේ තර්කානුකූලව ඉගෙන ගන්න බලන්න මෙය බුදු හෝ අභ්‍යන්තර ජල මාර්ග ප්‍රවාහයට අදාළ වූ රීතියක් වේ විකුණුම් කරුගේ වගකීම නැවගත කරන වරායේ නැවට පටවා භාණ්ඩ සැපීම ඊගාට භාණ්ඩ අපඩයන නිෂ්කාශනය කිරීම හරි භාණ්ඩ ප්‍රවාහනය සඳහා ගිවිසුම් ගත වීම භාණ්ඩ නැවට පටවන තෙක් සිදුවන හානි හා නැතිවීමේ අවධානම දැරීම ගමනාන්ත වරාය දක්වා සීටු පිරිවැය දැරීම දැන් මේකේ තේරෙන්නේ නැති එකක් තියෙනවා නම් කියන්න කරුණා කරලා අපි අනිත් කැලේට යන්න ඉස්සෙල්ලා CFR එකේ විකුණුම් කරුගේ වගකීම පැහැදිලිද? එහෙනම් අපි ගැනුම් කරුගේ වගකීම තමයි භාණ්ඩ බාර අරගෙන ගෙවීම කිරීම ආනයන නිෂ්කාශනය අපනයන නිෂ්කාශනය කරන්න විකුණුම් කරු ආනයන නිෂ්කාශනය කරන්න ගැනුම් කරු හරි ඊගොඩ නැවගත කරන වරායේ නැවට පැටවූ පසු භාණ්ඩ වලට සිදුවන හානි ඒ ඔක්කොම කියන්න ඕනේ ගැනුම් කරු නැතිවීමේ අවදානමත් ගැනුම් කරු දරන්න ඕන රක්ෂණය සඳහා ගිවිසුම් ගත වෙන්න ඕන හැබැයි කන්ටේනර් බහලුම් වල පටවා ඇති භාණ්ඩ සඳහා CFR නියමයෙන් ගැලපෙන්නේ නැහැ ඊට වඩාත් උචිත වනුයේ CPT ඉන්කෝ නියමය CPT ඉන්කෝ නියමය තමයි ඒකට වඩාත් උචිත වෙන්නේ කන්ටේනර් බහලුම් වල පටවල තියෙනවා right ඊගාට බලමු අපි ඊගාව එක CIF cost insurance rate බොහොම සුලභ ඒ වගේම බොහොම වැඩිම ප්‍රචලිත එක තමයි FOB එකයි CIF එකයි CFR එකයි ඔය තුන තමයි බහුලව ලංකාව වගේ රටවල භාවිතා වෙන්නේ දැන් cost insurance rate එකේදී CFR constant rate වගේමයි හැබැයි එකම එක වෙනසක් තියෙනවා මොකක්ද ඒ වෙනස මොකක්ද ඒ වෙනස නමෙන් තමයි හොයාගන්න පුළුවන් ඉන්ෂුරන්ස් එක ඉන්ෂුරන්ස් එක යවන්නේ සෙලර් ගෙවන්න එච්චරයි දැන් තේරෙනව නේද හරි මම ඉතින් යාට ගොඩාක් කතා කරන්න යන්නේ දැන් මොකන්ට එක තේරෙනවා හරි එතකොට CIF එකෙත් බලන්න අර වගේමයි on arrival ගැනුම් කරුගේ රටට නැව යනකම් අපි සේරම වියදම් දරන්නේ විකුණුම් කරු ඊට පස්සේ තමයි ගැනුම් කරුට වියදම් යන්නේ right දැන් බලන්න CIF
මුහුදු හා අභ්‍යන්තර ජල මාර්ග ඔස්සේ ප්‍රවාහනය සඳහා භාවිත වෙන ඒකේ විකුණුම් කරුගේ වාක්‍ය මොනවද කියලා කියලා බලන්න. ඊගාට ඕකයි CFR එකයි කම්පෙයාර් කරලා බලන්න. CFR එකේ විකුණුම් කරුගේ වාක්‍යමයි මේකේ විකුණුම් කරුගේ වාක්‍යමයි කම්පෙයාර් කරලා බලන්න. දෙකම සමානයි සර්. හා විකුණුම් කරුගේ වගකීමුයි CFR එකේ CIF එකේ බයගේ දෙන්නගෙම සමානයි. දෙන්නගෙම සමානයි නෑ. ඉන්ෂුරන්ස් එක CFR එකේ ඉන්ෂුරන්ස් ගවන්නේ ගැනුම් කරෝ CIF එකේ ඉන්ෂුරන්ස් ගවන්නේ විකුණුම් කරු. තියෙන කොහොමද පුතේ අපි සමානයි කියන්නේ බය සමානම නෙවෙයි හරිද හැබැයි හුඟක් දුරට එක වගේ එක වගේ. සෙල ඔව් එකක බය අනිත් එකේ සෙල. දැන් ගැනුම් කරේ වාක්‍යයෙන් එකත් කියලා බලන්න එකත් කියලා බලන්න බලවද ඒකේ මොකක්ද කමෙන්ට්ස් දෙන්නේ ඉන්ෂුරන්ස් එක කවුද ගෙවන්නේ සෙලර් ඉන්ෂුරන්ස් එක නැහැ. ඔව් මේ කියන්නේ සෙල ඔව් හරි දැන් පැහැදිලි නේද රයිට් very good ඊගාව එක අපි ගමු CPT carriage paid to ප්‍රවාහන ගාස්තු ගෙව් එන්න ඉංග්‍රීසි නමෙන් තමයි ඉගෙන ගන්න ලේසි සිංහලෙන් කිව්වම ටිකක් අමාරුයි ඔක අටපඩම් කරලා දැනගන්න ඕන නමුත් CPT කියන්නේ මොකක්ද කියන එක ඒක සම්පූර්ණම විස්තරේ අපිට පුළුවන් ඉංග්‍රීසි නමෙන් කියන්න carriage paid to ප්‍රවාහන ගාස්තු ගෙව් එහෙමනම් කවුද මේ ප්‍රවාහන ගාස්තු ගෙවන්නේ විකුණුම් කරුද ගැනුම් කරුද විකුණුම් කරුද ගැනුම් කරුද ගෙවන්නේ සෙල. විකුණුම් කරු. සෙල කියන්නේ විකුණුම් කරු තමයි ප්‍රවාහන ගාස්තු ගෙවන්නේ right දැන් මේක අපිට වාර්තා කරන්න පුළුවන් ඕනෑම ප්‍රවාහන මාධ්‍යයකට ඒ කියන්නේ any mode of transport ඕනෑම ප්‍රවාහන මාධ්‍යයකට අපිට මේක භාවිතා කරන්න පුළුවන් මෙතෙන්දී විකුණුම් කරුගේ වගකීම් වෙනවා නම් කරන ලද ගමනාරම්භක ස්ථානයේ නම් කරන ලද ගමනාරම්භක ස්ථානයේදී ප්‍රවාහක වෙත භාණ්ඩ සැපීම ප්‍රවාහක වෙත භාණ්ඩ සැපීම right ඊගාවට භාණ්ඩ අපනයන නිෂ්කාශනය කිරීම භාණ්ඩ අපනයන නිෂ්කාශනය කිරීම ඊගාවට තියෙනවා ප්‍රවාහනය සඳහා ගිවිසුම් ගත වීම ප්‍රවාහනය සඳහා ගිවිසුම් ගත වීම ගමනාරම්භක ස්ථානය දක්වා භාණ්ඩ වලට සිදුවන හානි හා නැතිවීමේ අවධානම දැරීම නම් කරන ලද ස්ථානය දක්වා සීලු පිළිවෙල දැරීම carriage paid to හරි දැන් ඒක බලන්න දැන් chart එකේ ඔයගොල්ලෝ ගාව තියෙන chart එකේ දැන් බලන්න CPT any mode of transport ඕනෑම ප්‍රවාහන මාත්‍රයකට බලපාන එක ඒකෙදී කවුද export clearance කරන්න ඕනේ කවුද export clearance කරන්න ඕනේ සෙල සෙල එතකොට
Contract for carriage. Called the contract for carriage. සෙලමයි. එකත් seller. එකත් seller. ඊට පස්සේ loading කරන්න ඕනේ ඒකත් seller. හරි? ඊගාවට අපි insurance කවුද කරන්න ඕනේ? Seller. seller. Buyer. හරිනේ. Buyer. නියම රණ්ඩුව. බයද? බය. සෙලට බයයිද? සෙලට බයද නැත්නම් බයට සෙල කියලා කිව්වද? මොකද්ද? කවුද ඉන්ෂුරන්ස් කරන්නේ? බය. ඉන්ෂුරන්ස් කරන්නේ බය. හරි දැන් අර chart එකේ ඔක්කොම තියෙනවා. අන්ලෝඩින් කරන්න ඕනේ බය. ඒ ටික ගන්න. ගැනුම් කරුවක් කියම් තමයි භාණ්ඩ අපනයන නිෂ්කාශනය කිරීම. ගමනාරම්භක ස්ථානයේ සිට භාණ්ඩවල සිදුවන හානි සහ භාණ්ඩ නැතිවීම අවධානය දැරීම, රක්ෂණය කිරීම, නම් කරන ලද ස්ථානයේ සිට සීරු පිරිවැය දැරීම. නම් කරන ලද ස්ථානයේ සිට සීරු පිරිවැය දැරීම. නම් කරන ලද ස්ථානය කියන්නේ ගැනුම් කරුගේ ස්ථානයේද විකුණුම් කරුගේ ස්ථානයේද? විකුණුම් කරු විකුණුම් කරුගේ ස්ථානයේ ආපහු බලන්න ප්‍රවාහන ගාස්තු give name place of destination ගමනාන්තයන්නේ කවුද? විකුණුම් කරුද ගැනුම් කරුද? ගැනුම් කරු. ගැනුම් කරු. එහෙමනම් අපි මේ රක්ෂණය කරනකොට මේ අවධානම දරන්න ඕනේ ගමනාන්තයේ මේ ගමනාරම්භක ස්ථානයේ ඉඳන් භාණ්ඩ වලට සිදුවන හානි සහ භාණ්ඩ නැතිවීමේ අවධානම දැරීම හා රක්ෂණය කිරීම. අපි ලෝඩ් කරපු වෙලාවේ ඉඳන් ඔක්කොම ඒන රිස්ක් එක දරන්න ඕනේ ගැනුම් කරු. ඊට පස්සේ නම් කරන ලද ස්ථානයේ සිට සීරු පිරිවැය දැරීම. නම් කරන ලද ස්ථානය කියන්නේ අන්න අර ගැනුම් කරුගේ රටේ කෝඩ් එක. එතන ඉඳන් ඔක්කොම පිරිවැය දරන්න ඕනේ ගැනුම් කරු. හරි? දැන් මේක බලන්න CPT එක කොහොමද කොතින්ද අපිට ක්‍රිටිකල් පොයින්ට් එක එන්නේ? ලෝඩ් කරනකම් අපිට ඒක තියෙනවා. ඒ කොස්ට් එක තියෙනවා. ඊට පස්සේ ඒ කොස්ට් එක මාරු වෙනවා ගැනුම් කරුට. හරි? මේ ටික පොඩ හොඳට බලන්න. දැන් මම ඒකාව කැලලට යන්න ඉස්සෙල්ලා CIP එකට යන්න ඉස්සෙල්ලා CPT එකයි ඒ CPT ඇවිල්ලා ඕනෑම ප්‍රවාහන මාර්ගයකට බලපාන එකක්. මේක වගේම මේට බොහොම බෙහෙවින්ම සමාන හැබැයි මුහුදු හා අභ්‍යන්තර ජල මාර්ග වලට විතරක් භාවිතා වෙන ඉන්කොටර්ම් එක මොකක්ද? CFR. Very good. CFR. දැන් තේරෙනව නේද ඔයගලන්ට? හරි? එතකොට බැරිලාවත් අපි මුහුදු හා අභ්‍යන්තර ජල මාර්ග වලින් යනවා නම් අපි CFR කියලා දානවා. කවර් කරන රිස්ක් ටික ඔක්කොම එක වගේ. ඊගාවට ඕනෑම ප්‍රවාහන මාර්ගයකට නම් අපි ගන්නවා CPT. Right? Sir, connection එක loss වෙනවා waiting එක. අපද connection එක loss වෙනවා sir waiting එක. connection එක loss වෙනවා විටින් විටේ. ඒ කියන්නේ මාක ඇහෙන්නේ නැද්ද? ඇයි නෑ sir. පේනවද? ඒත් නෑ. දැන් පේන්නේ හරි. waiting එක loss වෙනවා.
පොඩ්ඩක් පයින්න මම මේ ළමෙක් ඉන්නවා නම් කියන්න. right මේ CIP එක ඔයගොල්ලෝ කියවන්න මම ටක් ගාලා මේ වැඩ කරන ළමෙක් වැදගෙන ඉන්නේ. දැන් හරි එහෙනම් මට නැති වෙනකොට කියන්න හරි right කට වහගෙන ඉන්න එපා කියන්නේ කෙලින්ම කියන සර්වර් පේන්නෙත් නැහැ සර් කියන එක ඇහෙන්නෙත් නැහැ කියලා. ඒක අපි බලමු. දැන්ට පේනවනේ? හරි. දැන් අපි බලමු CIP. දැන් බලමු CIP cost carriage and insurance paid to. carriage and insurance paid. ප්‍රවාහන ගාස්තු හා රක්ෂණය ගෙවුම්. ඔව් සර් දැන් හරි. මේකත් අර CPT වගේමයි එකම වෙනස CPT එකේදී ඉන්ෂුරන්ස් එක ගෙවන්නේ ගැනුම් කරු මේකේ ගෙවන්නේ විකුණුම් කරු ඉන්ෂුරන්ස් එක ගෙවන්නේ. CIP එක සමාන අනිත් ඉන්පුට් එක මොකද්ද මේ මුහුදු හා අභ්‍යන්තර ජල මාර්ග වල විතරක් සීමා වෙච්ච හැබැයි අනිත් ක්‍රියාකාරීන් ඔක්කොම CIP වගේම වෙන ඉන්පුට් එක මොකද්ද මේ දෙක එක වගේම තියෙන්නේ CIF එක එක වගේ. දැන් කියවලා බලන්න ඕනෑම ප්‍රවාහන මාර්ගයකට භාවිත කරලා විකුණුම් කරක වාක්‍ය මොනවද කියලා. කියවන්න. ප්‍රවාහනය සහ රක්ෂණය සඳහා ගිවිසුම් ගත වීම. ප්‍රවාහනය සඳහා කොහොමත් වෙන්න එපා. අනිත් එක රක්ෂණය. රක්ෂණය විකුණුම් කරම. ඊට අන්න ප්‍රවාහක වෙත පටවන තෙක් සියලුම හානි සහ බාහන නැතිවීමේ අවදානම නම් කරන ලද ගමනාන්තර දක්වා සියලු පිරිවැය දරන. කවුද දරන්න ඕනේ? විකුණුම් කරු. ඒතර කොහොම විකුණුම් කරුගේ වාක්‍ය මෙතෙට අපිට ගණන් ගන්න පුළුවන්. එනම් කරුගේ වාක්‍ය මේ ගාවට දෙනවා. දැන් කියලා බලන්න. මොකද බදේ? ක්‍රියම කියවා ගැනුම් කරුගේ වගකීමක් එකක් වෙන භාණ්ඩ අපනයන නිෂ්පාදනය කිරීම කියලා. ඔව්. විකුණුම් කරුටක් තියෙනවා. හරි සර්. ඔව්. අරක හැබැයි මේ හොඳ කැච් එකක්. කොහොමද කතා කරලා දුව? භාග්‍ය. ආ? භාග්‍ය. නවෝදය. නවෝදය. මේකේ ටයිපින් මිස්ටේක් එකක් තියෙනවා. මොකද්ද වෙන්න ඕනේ? ගැනුම් කරුට භාණ්ඩ ආනයනය නිෂ්කාශනය කිරීම. භාණ්ඩ ගැනුම් කරුගේ වාක්‍යයට දෙන්න භාණ්ඩ ආනයන නිෂ්කාශනය කිරීම. ආනයන නිෂ්කාශනය කිරීම. මේක ටයිපින් කරද්දී ටයිප් එරර් එකක්. ඒක හදාගන්න. හරි? මම ඒක සටහන් කරලා මම පස්සේ හදාගන්නම් මට මේ ඒ කියන්නේ CIP එකනේ භාණ්ඩ ආනයන නිෂ්කාශනය කිරීම. දැන් හරිද? හරි සර්. හරි okay good catch. දැන් බලන්න chart එක CIP chart එක බලලා ඒ CIP chart එක කියලා තමයි වැදගත් දෙයක් තමයි මේ අලුතෙන් income එකේ income 2020 එකේදී කිව්ව එකක් තමයි CIP එකේදී නම් අපේ cargo clause A සියලු හානි රක්ෂණය කරන්න ඕනේ කියලා.
එක ක්ලොස් එක. හරි. සියලු හානි රක්ෂණය කරන්න ඕනේ. දැන් CIP එක ඔයගොල්ලෝ බලන්න අර මගේ chart එක බලලා ඊගාට ඒකයි CIF එකයි compare කරලා බලන්න. බලලා කොහෙද වෙනස් වෙන්නේ කියලා මට කියන්න. දැන් විකුණුම්කරු රක්ෂණය කරනවා. විකුණුම්කරු රක්ෂණය සඳහා ගිවිසුම් ගත වෙනවා. ඔව් ඒ ඇවිල්ලා මොකේද? CIP එකේ. CIP එක. එතන CIF එකේ CIF එකේ මොකද? එතින්ද කවුද රක්ෂණය කරන්නේ? CIF එක seller. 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 එහෙනම් වෙනසක් තියනවද? නෑ. කිසිම වෙනසක් නැහැ. කිසිම වෙනසක් නැහැ. ඒ දෙකම එක වගේ. එකම වෙනස මොකද්ද? ප්‍රවාහන මාධ්‍ය ප්‍රවාහන මාධ්‍ය විතරයි. ඒක අනුව තමයි වෙනස් නම් දෙක වෙනස් වෙන්නේ. එහෙම නැත්නම් එක වගේම වෙන්නේ. පැහැදිලිද? හරි. ඊගාට බලමු අපි අලුතෙන් ඉන්ට්‍රොඩියුස් කරපු ඉන්කටර්ම් එක DPU delivered at place. Delivered at place. Right? Delivered at place. දැන් මෙතෙන්දී බලන්න විකුණුම්කරුගේ වාක්‍යය මොකද? Delivered at place මේක තවත් පොඩි කෑල්ලක් මේක ඉංග්‍රීසියෙන් ඒක අඩු වෙලා තියෙනවා. විකුණුම්කරු අන්ලෝඩ් කරලා දෙන්න. Delivered at place ඊගාවට එතනින් එහාට ලියන්න ඕන unloaded කියලා. unloaded කියලා කියන්න ඕන. right? unloaded. unloaded. පේනවනේ බෝඩ් එක. unloaded කියලා මේක කියන්න ඕන. delivered at place unloaded. DPU. U එකෙන් එන්නේ unloaded කියන එක. භාණ්ඩ ගොඩ බෑමෙන් පසු ස්ථානයේදී බාර දෙන්න ඕන. ඒතර විකුණුම්කරුගේ වාක්‍යය තමයි නම් කරන ලද ස්ථානයේදී බඩු බෑමෙන් පසු බාර දීම. බඩු බෑමෙන් පසු බාර දීම. දැන් මේක මම පොඩ්ඩක් පැහැදිලි කරලා කියන්න. මේක මේ අලුත්ම ඉන්කෝටර්ම් එක ගන්නෙ. හරි? right. දැන් මෙතෙන්දී දැන් ඔයාලට බෝඩ් එක පේනවද? ඔව් සර්. බෝඩ් එක පේනවා. අපි මෙතෙන්දී අපි තුන් ඕනෑම ප්‍රවාහන මාර්ගයකට බලපාන ගන්න DPU අපි මහද්වීප අතර එක රටකින් තව රටකට මේක ආවයි කියලා මේ ලෝරිය රයිට් මේ වගේ අපි ලෝරියක් ගත්තොත් එහෙම මේ ලෝරිය අපි එනවා අනික් රටට එනවා. ඇවිල්ලා මේ මෙතෙන්දී මේගොල්ලෝ බඩු බාන
තමයි බාර දෙන්නේ. මේ ලොරියේ තියෙන බඩු ටික මේගොල්ලෝ අන්ලෝඩ් කරනවා. බඩු ටික බානවා. බඩු ටික බාලා තමයි මේක බාර දෙන්නේ. පැහැදිලිද? මේක අලුත්ම ඉන්කොටැම් එක. දැන් තව සමහර අය තියෙනවා මේක අරගෙන ගිහිල්ලා මෙතෙන් දෙක අරන් ගිහිල්ලා අපි දෙනවා ඕගොල්ලෝ බාගන්නේ කියලා. මම බාන්න යන්නේ නැහැ. විකුණුම් කරු බාන්න යන්නේ නැහැ. ඒක බා ගන්න ඕනේ ගැනුම් කරු. හරි? ඒක තව එකක්. DAP කියලා අපි කියන්නේ ඒක. delivered at place. place එකට ගියලා අපි බාර දෙන එක විතරයි. ඊගව එක. මේකෙදි කරන්නේ අපි අපේ වක්කීම තමයි බඩු ටික අන්ලෝඩ් කරලා දෙන එක. right? මම ඇත්තටම මේ මහත්වීප අතරේ මේ ප්‍රවාහනයේ භාණ්ඩ ප්‍රවාහනයේ මම දැකලා තියෙනවා. මම ඇත්තටම ආඩම්බරට කියනවා නෙමෙයි. නමුත් ඒක රටවලට අපි සංචාරය කරනකොට මට මේ වගේ අවස්ථාවල් ලැබුණා. මම අක අවස්ථාවක මිස් කරන්නේ නැහැ. මොකද ළමයින්ට උගන්වන්න මට ෆස්ට් හෑන්ඩ් එක්ස්පීරියන්ස් එකක් එතෙන්දී ලැබෙනවා. මම එකපාරක් දැන්ට අවුරුදු 3-4කට කලින් මම ගියා මේ කැනඩා වලින් පටන් අරගෙන ඊට පස්සේ ඇමරිකාවේ එක ප්‍රාන්ත වලට යන මේ කන්ටේනර් ලොරි එක. එදින්ද මට අවස්ථාවක් ලැබුණා. මම නිවාඩුවට හිටපු වෙලාවේදී මේ මගේ ඥාතිගේ ලොරියක් එයා භාණ්ඩ ප්‍රවාහනය කරනවා. මං කිව්වා මට මේක බලන්න ඕනෑ කියලා කිව්වම එයා කිව්වා එහෙනම් යන් කියලා 27 වෙනිදා අපි කැනඩා වල ඉඳන් මම USA වලට ආවේ අපේ ලොරි එකේ. එතකොට අපිට මං එතින්ද දැක්කා දැන් අපි ගෙනල්ලා බඩු ගෙනල්ලා මෙතෙන්ද ඒ බෝඩර් එකට ගෙනල්ලා දුන්නාම ඒ සමහර ඒවා බෝඩර් එකේදී අපි බාර දෙනවා. සමහර බඩු අපි අරන් යනවා අර ගැනුම් කරුගේ ගොඩක් වෙලාවට මේ වෙයා හවුස් එක ගාවට අරන් යනවා. වෙයා හවුස් එකට අරන් ගිහලා ගියාට දෙනවා. දැන් අපි හිතමු කැනඩා වල ටොරන්ටෝ වලින් පිටත් වුණා. අපි ඊට පස්සේ චිකාගෝ හරි ඔහායෝ හරි වගේ ටවුන් එකකට ඇවිල්ලා අරයාගේ වෙයා හවුස් එකට ගියන්නේ අපි බාර දෙනවා. බාර දෙනකොට බාර දුන්නාට පස්සේ මේගොල්ලෝ කරන්නේ හරි අපි ඒක බා ගන්නම් කියන. අපි යනවා අර ට්‍රක් එක ගලන් අපේ කෙනා යාර ස්ටෑග් ගන්නවා. අර ඔයගොල්ලෝ බඩ් ටික බා ගන්නවා. එතකොට එහෙමනම් අපි ඒවා DPU කියලා දාන්නේ නෑ. DPU නම් කොහොමද අලුතෙන් ආවේ DPU කියලා දාන්නේ. අපි ඒක දාන්නේ DAP කියලා. DAP කියලා අපි දානවා. delivered at place. right? සමහරවිට DDP කියලා අපි දානවා. DDP කියලා දානවා. නැත්නම් අපි සමහරවිට බෝඩර් එකේදී ඒක බාර දෙනවා. බෝඩර් එකේ අරගොල්ලෝ බෝඩර් එකකින් ගන්නවා. ඇමරිකන් බෝඩර් එකේදී ඒක ගන්නවා. ඉතින් ඔය වගේ තමයි මේ මහද්වීප අතර ඒ වගේම රටවල් අතර වෙළඳාමේදී වෙන්නේ ඕනෑම ප්‍රවාහන මාධ්‍යයකට බලපාන ඒවා වෙන්නේ. දැන් අපි ආපහු යන් මේකට දැන් පේනවද ඔයගන්ට ස්ක්‍රීන් එක? ස්ක්‍රීන් එක පේනවද? ඔව් සර්. පේනවනේ. එතකොට එතකොට අපි මේක ඕනෑම ප්‍රවාහන මාර්ගයට අදාළ වෙනවා. නම් කරන ලද ස්ථානයේදී බඩු බෑමෙන් පස්සේ අපි බාර දෙනවා. delivered at place unloaded. අර උඩින් මේ දරුවෝ ලියා ගන්න DPU කියන එකේ ඉංග්‍රීසියෙන් මම දාලා තියෙනවා delivered at place කියලා. ඒක වෙනස් කරන්න ඕන delivered at place
unloaded කියලා. මාත් එක ලියා ගන්නම්. ඔයගොල්ලොත් ඒක ලියා ගන්න. ඒක දාවත් දෙකක් ඒ වචනේ unloaded කියන එක. ඒක ඕනෑම ප්‍රවාහන මාර්ගයට අදාළ වෙයි. නම් කරන ස්ථානයේදී පොඩි බැමෙන් පසු පාර දෙන්න ඕන. බාහන අපරාධ නිෂ්කාශනය කරන්න ඕනේ. එක්ස්පෝර්ට්මයි බාහන ප්‍රවාහනයේ සහ රක්ෂණය සඳහා ගිවිසුම් ගත වෙන්න ඕනේ. එක්ස්පෝර්ටර් ගිණුම් කරු දැන් නම් කරන ස්ථානයේ දක්වා බාහන වල සිදුවන හානි සහ නැතිවීම අවධානය දරන්න ඕන. නම් කරන ස්ථානයේ දක්වා බාහන ප්‍රවාහනය කොට ගොඩවැම තෙක් සියලුම පිළිවෙල දරන්න ඕන. මොනවාද දෙයක් අහන්න තියනවද? right. දැන් එතෙන්දී ගැනුම් කරගොත් කියම තමයි බාණ්ඩ ආනයන නිෂ්කාශනය කිරීම, නම් කරන ස්ථානයේ සිට බාණ්ඩ වල සිදුවන හානි සහ නැතිවීම අවධානම දැරීම, වික්‍රමකරු විසින් බාණ්ඩ කොට බාන්නේ නැත්නම් එවිට වඩාත් විචිත වන්නේ DAP ඉන්කෝ නියමය වේ. right. වික්‍රමකරු විසින් බාණ්ඩ කොට නොබාන්නේ නම් එවිට වඩාත් විචිත වන්නේ DAP ඉන්කෝ නියමය. ඒක පැහැදිලි නේද? right. මේ chart එකත් බලන්න. cost එක කොහෙන්ද වෙන්නේ කියන එක. right. GPU අපි මේවා ගන්න බලලා ඉගෙන ගන්න පුළුවන් තනියම. DAP අනිත් එක delivered at place ස්ථානයේදී බාර දෙන. ස්ථානයේදී බාර දෙන. දැන් මේකෙදි ඕනෑම ප්‍රවාහන මාර්ගයකට බලපාන දෙයක් විකිණුම් කරගේ වාක්‍යයෙන් තමයි නම් කරන ලද ගමනාන්ත ස්ථානයේදී බාණ්ඩ සැපීම කරන්න ඕන. නම් කරන ලද ගමනාන්ත ස්ථානයේදී බාණ්ඩ සැපීම කරන්න ඕන. ඊළඟට බාණ්ඩ අපනයන නිෂ්කාශනය කරන්න ඕන. ප්‍රවාහනය ඒක රවාහනය වෙලා තියෙන එක ඒකත් හදා ගන්න. typing ප්‍රවාහනය කියලා. ප්‍රවාහනය සහ රක්ෂණය සඳහා ගිවිසුම් ගත වීම, නම් කළ ගමනාන්ත ස්ථානයේ දක්වා බාණ්ඩ වල සිදුවන සියලු හානි සහ නැතිවීම අවධානම දැරීම, ගැනුම් කරේකවත් තමයි බාණ්ඩ ආනයන නිෂ්කාශනයයි බාණ්ඩ ගොඩබෑම. බාණ්ඩ ගොඩබෑම මෙයා කරගන්න ඕන. නමුත් DPU එකේදී කවුද කරන්නේ? විකුණුම් කරු. DPU එකෙන් බාණ්ඩ ගොඩ බාන්න විකුණුම් කරු. ඔව්. DPU එකේ බාණ්ඩ ගොඩ බාන්නේ විකුණුම් කරු. මේකේදී බාණ්ඩ ගොඩ බාන්නේ ගැනුම් කරු. මේ දෙක තමයි වෙනස වෙන්නේ. right? okay. ඊගාවට මේකත් ඔයගොල්ලෝ බලන්න DDP අවසාන එක. DDP delivered duty paid. මේ delivered duty paid කියන එක මං හිතුවා මේ පාර Incoterms කරද්දී මේක වෙනස් වේය කියලා. නමුත් ඒක වෙනස් වුණේ නෑ. DDP මොකද මේකේ practice එක world international trade වලදී 0 0.0යි. ඒ කියන්නේ උගක් වෙලාට වෙන්නෙම නෑ වගේම තමයි 0.0 කියන්නේ. ඉතින් අපි හිතුවා ඒක
වෙනස් කිව්වේ කියලා. නමුත් ඒගොල්ලෝ වෙනස් කරලා තිබුණේ DAT එක වෙනස් කරලා තිබුණා. delivered at terminal කියන එක delivered duty paid unloaded කියලා වෙනස් කරලා තිබුණා. අර්ථය හඳුන්වලා දෙනවා. මේක delivered duty paid කියන්නේ ඒක හැමම තියෙනවා. මෙතෙන්දි වෙලා තියෙන්නේ delivered duty paid එකේදී මම කිව්වා අපි කැනඩා වලින් ඉඳන් ආවා බෝඩර් එකෙන් ඇවිල්ලා චිකාගෝ වලට ගිහිල්ලා චිකාගෝ වලේ කස්ටමර්ගේ ගණන්කරුගේ මේ වෙයා හවුස් එකේ ගාවටම ගිහිල්ලා වලු ටිකක් බාලා ඒකම ඇමරිකාවට අපි හිතමු කැනඩා වලින් ඉඳන් එනකොට මම කැන්ඩල් අපිට පෙන්වන්න අපිට අපි මෙන්න මේ වගේ අපි ගත්තොත් එහෙම මේ හරිය මේ අපි කැනඩාවයි ඇමරිකාවයි කියලා ගමු. මේ හරිය කැනඩාව. මේක කැනඩාව. මේක USA. එහෙමනේ තියෙන්නේ. ඒතර කැනඩා වලින් දැන් අපි එනකොට මේ මෙතෙන්දී USA border එකට එනවා. USA border එකට එනකොට අපිට duty ගෙවන්න එනවා. taxes ගෙවන්න එනවා. ඒතර මෙතෙන්දී මේ taxes ගෙවන්නේ කවුද? විකුණුම් කරුද ගැනුම් කරුද? DDP එකේදී. DDP එකේදී ඒ taxes ගෙවන්නේ විකුණුම් කරුද ගැනුම් කරුද? seller තමයි ගෙවන්න ඕනේ. ගෙවලා එතකොට භාණ්ඩ නිෂ්පාදනය කරන්න ඕනේ කවුද? seller. භාණ්ඩ අපනයන නිෂ්කාශනය seller. හරි. ඊට පස්සේ ප්‍රවාහකයත් එක්ක ගිවිසුම් ගත වෙන්නේ ඔද ප්‍රවාහකයත් එක්ක ගිවිසුම් ගත වෙන්නේ බයද sellerද? කවුද? chart එක බලන්න. seller. ඒකත් seller කරන්නේ. ඊට පස්සේ අපි ගත්තොත් එහෙම loading කවුද කරන්නේ? seller. loading කරලා ඊගාට මෙතෙන්ට ඇවිල්ලා මේ duty ගෙවන්නේ කවුද? seller. ඒක seller. ඊගාට මේ unload කරන්නේ කවුද? seller. unload කරන්නේ කවුද? unload කරන්නේ seller. unload කරන්නේ seller. ඒ එහෙමනම් ඒ කොහොම කරන විදියට බිස්නස් එකක් හරිම අමාරුයි. මේකයි ලෝකේ මේකේ භාවිතාව 0.1 කියලා කියන්නේ. මෙහි ඉඳන් එන ට්‍රක් එක වෙන හැමතිස්සෙම ට්‍රක් එක කියන්නේ එක්කෙනා. සිංගල් ඩ්‍රයිවර්. අපේ නම් අසලයි පුතා තියාගන්න. තේද කන්නේ ඇසනයි. මොකද? ඇසනයි. අසලයි පුතා තියාගන්න. තේද ඇසනයි. හරිද පුතේ? පොඩි කාටා තියෙන කොට මේ ගන්නවද? පොඩි දුවට තියෙන කොට මේ ගන්නවද? ඔය තමයි තියෙන ප්‍රශ්න ගන්න. මම කොහොම උපේක්ෂාවෙන් බලන්නේ මට කිසි ප්‍රශ්නයක් නැහැ. එකම දේ අවධානය ඔයගලගේ කැඩිලා යන එක තමයි මට දුක. ඒකෙන් තමයි අපි හිර වෙන්නේ. හැබැයි එකම දේ for God's sake please mute your mics. mic එක mute කරලා නිශ්ශබ්ද කරලා තියාගෙන ඉන්න. ඒකට දුව කතා කරන්න ඒවා ඇහෙන්නේ නැහැ. අම්මලට ওই ප්‍රශ්න තියෙනවා. විශේෂයෙන්ම තරුණ අම්මලට. අයියෙන් කෑ ගහන්නත් බෑනේ ළමයින්ට. ගෙදර ඉන්නකොට ওই ප්‍රශ්න තියෙනවා. ඒකින්ද පුළුවන් තරම්
මියුට් කරලා තියාගන්න. හැබැයි පාඩමට අවධානය යොමු කරලා ඊට පස්සේ අන්මියුට් කරන්න. හරි? හරි. ගෙදර ප්‍රශ්න හින්දා ක්ලාස් එකකට නොයනවට වඩා හොඳයි එක අතකින් චුට්ට හරි මේකට සම්බන්ධ වෙන එක. නමුත් මම ඉල්ලා හිටින්නේ පුළුවන් තරම් මේකට මේ පැය දෙක අවධානය යොමු කරගෙන ඉන්න. right? ඔයගලන්ට හපන් දැන් මම හවසමයි ක්ලාස් එකක් තියෙනවා DAT ක්ලාස් එක පැය 4ක්. පැය 4ක් ඒක ඉන්නවන් නම් අම්මා කෙනෙක් තාත්තලා නම් බැනලා එලෝ ගන්නවා. අම්මා කෙනෙක් ඉන්නවා නම් බේරෙන්නම බෑ. ඔයගලන්ට පොඩි අය නෙමෙයි. මේකෙන්ද ඒක ප්‍රශ්නයක් නෙමෙයි. නමුත් අනිත් යාට ඩිස්ටර්බ් නොවෙන්න තියන්න. right. අපි දැන් පාඩමට යමු. එතකොට මේක අපි ඇවිල්ලා මෙතෙන්දී ඩියුටි කියවලා මෙතනට ගිහලා මේක ඇත්තලා අන්ලෝඩ් කරන්න අර තනියෙන් එන ට්‍රක් එකේ ඩ්‍රයිවර්ට බෑ කරන්න. ඒකෙන් තමයි මේක හුඟක් වෙලාට වෙන්නේ නැත්තේ. right? okay. මේ ඕනෑම ප්‍රවාහන මාධ්‍යයකට අදාළ වේ. මේ යටතේ විකුණුම් කරුට උපරිම වගකීමක් පැවරෙන අතර ගැනුම් කරුට පැවරෙන්නේ ඉතා සීමිත වගකීමකි. ගැනුම් කරුට ඇත්තේ භාණ්ඩ බාරගෙන ගෙවීම් කිරීම පමණයි. right? පැහැදිලිද දැන්? දැන් මේකේ මොනවද ප්‍රශ්න තියෙනවා නම් කියන්න මට. දැන් මේක ඔයගොල්ලන්ට හොඳටම පේනවා. දුඹුරු පාටින් එනවා මේ අන්ලෝඩ් කරලා ඊගාවට තව ලෝරියකට පටවන වෙනකන් ඔක්කොම එනවා පැහැදිලිවම තියෙනවා. විකුණුම් කරුගේ වගකීම. ඒ පාටින් ලස්සනට දීලා තියෙනවා. පැහැදිලිනේ? right. දැන් අපි ඉන්කෝටර්ම්ස් අපි ඉගෙන ගත්තා. ඉන්කෝටර්ම්ස් ඉගෙන ගත්තාම අපි දැන් ඉන්කෝටර්ම්ස් කතා කළා. කොහොමද මේ ඉන්කෝටර්ම් කියන්නේ මොකද්ද? මේ ඉන්කෝටර්ම් එකේදී ඇයි අපිට මේ ජාත්‍යන්තර වෙළඳාමේදී මේක තමත් වැදගත් වෙන්නේ කොහොමද කියන එක අපි දැන් හොඳට ඉගෙන ගත්තා. දැන් මෙතන ළමයි කී දෙනෙක් ඉන්නවද? ඔයගොල්ලන්ට බලන්න පුළුවන්ද කී දෙනෙක් ඉන්නවද කියලා? 38ක්. 38ක් ඉන්නවා. හරි. එහෙමනම් මම දැන් ඔයගොල්ලන්ගෙන් මේ ඉන්කෝටර්ම් එකේ ඉන්කෝටර්ම් අංකුව එක ප්‍රශ්නයක් අනිවාර්යයෙන්ම එනවා. හැමදාමත් ඇවිල්ලා තියෙනවා. එහෙනම් ඒක ඔයගොල්ලන්ට මිස් කරන්න බෑ. දැන් අපි පොඩි රිවිෂන් එකක් කරමු. මේ ඉන්කෝටර්ම් එක අපි දැන් ඉවරෙච්ච එකේ අපි පොඩි රිවිෂන් එකක් කරලා බලමු කොහොමද ඔයගොල්ලන්ගේ දැනුම මතකද තියෙනවද කියලා. හැබැයි කරුණාකරලා කට වහ ගන්න ඉන්න එපා. කතා කරලා මට උත්තර දෙන්න. right? අපි කිව්වා ආනයන අපනයන කරුවෝ අතර විකුණුම් ගිවිසුමක් ඇති වුණාම ඒ විකුණුම් ගිවිසුමක අඩංගු වෙන්න ඕන ප්‍රධාන කාරණා මොනවද? එකක් දෙකක් කියන්න බලන්න. ඒ විකුණුම් ගිවිසුමක අඩංගු වෙන්න ඕන මූලික කාරණු මොනවද? ගෙවන ආකාරය, අපතේ ගෙවීම් කරන ආකාරය, ගෙවීම් කරන ආකාරය. ගෙවීම් ඊට වඩා අපිට වැදගත් වෙනවා ප්‍රවාහකය පිළිබඳ අන්න හරි. කවුද ප්‍රවාහකෙක් හොයන්නේ? ගැනුම් කරුද විකුණුම් කරුද? ඊගාට තව එකක් රක්ෂණය පිළිබඳ කිව්සු. රාක්ෂණය. very good. බාණ්ඩ එක තැනක ඉඳන් තව තැනකට යන්න ඕන. ඕනම දෙයක් වෙන්න පුළුවන්. කවුද රක්ෂණය කරන්නේ? ගැනුම් කරුද විකුණුම් කරුද? තමයි.
භාණ්ඩ නිෂ්කාශනය වීම භාණ්ඩ නිෂ්කාශනය කරන්න ආනයන නිෂ්කාශනය කරන්න කවුද අපනයන නිෂ්කාශනය කරන්න කවුද ඒ ඔක්කොම අපි ඔය වගේ ප්‍රශ්න ගොඩාක් තියෙනවා මූලික කරුණු අපි සාකච්ඡා කරන්න ඕනේවා හරි එතකොට අපි ඉන්කොනීමයන්ගෙන් ආවරණය වෙනේව ගැන අපි කතා කළා ඊගාට අපි කිව්වා ආවරණය නොවන්නේ මොනවද කියලාත් අපි කතා කළා භාණ්ඩවල අයිතිය කාගේද ගෙවීම පිළිබඳ සවිස්තර වගකීමක් නෑ ඊගාවට ගිවිසුමක් අවසන් කිරීම ගුණවත්භාවය මේ ඔක්කොම අපි කතා කළා කෙටියෙන් ඊට පස්සේ ජාත්‍යන්තර වෙළඳාමේදී ඉන්කම්ස් වැදගත් වෙන්නේ ඇයි රටවල පවතින නීති රීති වෙනස් වීම රටවල් අතර නීති රීති වෙනස් වීම නීති රීති වෙනස් වීම තව කියන්න බලන්න එක් පාර්ශවයන් පිළිබඳ පොදු අවබෝධයක් ලබා ගැනීම පොදු අවබෝධයක් ලබා ගැනීම very good එක් පාර්ශවයන්ගේ බැඳීම් සහ වගකීම් පිළිබඳ පොදු අවබෝධයක් ලබා ගැනීම ඊගාවට ජාත්‍යන්තර වාණිජ්‍ය ගනුදෙනු සාකච්ඡා කරනකොට වඩාත් සරල කිරීමට ඒ සාකච්ඡාවල් වඩාත් සරල කිරීමට මෙයාගේ මොකද්ද වගකීම මෙයාගේ මොකද්ද වගකීම කර්ම කරුගේ වගකීම මොකද්ද විකරම් කරුගේ වගකීම මොකද්ද හරි අන්න ඒ ටික ඉස්සෙල්ලාම ඉන්කොටම්ස් එන පබ්ලිෂ් කළේ කවද්ද මොන අවුරුද්දද 1836 1936 සතවර්ෂයක් කලින් ගියා 1936 UCP එක පළවෙනි UCP එක පබ්ලිෂ් කළේ මොන අවුරුද්දද 1933 very good 1933 ඒතර පළවෙනි UCP එක පබ්ලිෂ් කරලා අවුරුදු 3කට පස්සේ තමයි ඉන්කටර්ම් එක පළවෙනි ඉන්කටර්ම් එක පබ්ලිෂ් කළේ ඊගවට අපි ගියා දැන්ට භාවිතා වෙන්නේ ඉන්කටර්ම් මොකද්ද 2020 කවදද බලපවත්වන්න පටන් ගත්තේ 2020 ජනවාරි 1 very good මේ කීවෙනි සංශෝධනයේද 9 වෙනි සංශෝධනය තාම 10 ආවේ නැහැ 10 එනවා 2030 දී හරි එතන මේක අවුරුදු කීයෙන් කීයද සංශෝධනය වෙන්නේ 10න් 10ට වගේ 10න් 10ට අපේ මිලපද කීයක් තියෙනවද 11ක් තියෙනවා 11ක් තියෙනවා right එතකොට අපි කිව්වා ප්‍රවාහන විධික්‍රම අනුව අපේ මිලපද ජගත් මිලපද ප්‍රධාන කොටස් දෙකකට බෙදලා දක්වන්න පුළුවන් කියලා මොනවාද ඒ කොටස් දෙක ඕනෑම ප්‍රවාහන very good ඕනෑම ප්‍රවාහන මාර්ගයකට බලපාන එකයි මුහුදු හා අභ්‍යන්තර ජල මාර්ග අභ්‍යන්තර ජල මාර්ග වලට බලපාන එකයි ඕනෑම ප්‍රවාහන මාර්ගයකට බලපාන ඉන්පුට්ස් මොනවාද කීයක් තියෙනවද හතක් තියෙනවා හතරක්ද හතක්ද හතරක් කියලා කොයි කෙනෙක් ඕනෑම ප්‍රමාණ මාර්ගයකට බලපාන හතක් තියෙනවා හතක් තියෙනවා මොනවද ඒ හත x වර්ග වලින් පටන් ගන්න FCA CPT CIP DAT DAP DAP නෑ DPU DPU DDP DAP right okay එතන මුහුදු අභ්‍යන්තර ජල මාර්ග වලට FAS FOB CFR CIF very good right very good දැන් ඔයගොල්ලන්ට මම හිතන්නේ ප්‍රශ්නේ පුළුවන් තරම් ඔයගොල්ලන්ට
උළුවට වැටලා තියෙනවා හුඟක් ඒවා. මේ පාර ෂුවර් එකට මෙන්න ප්‍රශ්නයක් කියලා මට හිතෙන එකක් ඊගාවට මම අහන්නේ 2020 ඉන්කොටර්ම් වල අලුතෙන් හඳුන්වලා දීලා තියෙන නව වෙනස්කම් මොනවද? එන්න බලන්න. DPU හඳුන්වා දීම. DPU හඳුන්වලා දීලා තියෙනවා. අයින් කරේ මොකද්ද? BAT අයින් කරා. BAT අයින් කරලා DPU හඳුන්වලා දුන්නා. very good. ඔය උත්තර දෙන පුතාගේ නම් පොඩ්ඩක් කියන්න මම පුතාගේ මොකද දෙකින් දෙකට මට උත්තර දුන්නා. මං ආසයි නමක් දැනගන්න. දැන් ලක්ෂණ මොන බැංකුවේද පුතේ? නෑ සර් මම යුනිවර්සිටි එකේ. සබරගම යුනිවර්සිටි එකේ. සබරගම යුනිවර්සිටි එකේ. සබ ඉන්න ඔයගලගේ ක්ලාස් එකේ මේ බැංකුවල නැති කට්ටිය ඉන්නවා. දැන් ඉතින් මට නැවත වරක් කියන්න තියෙන්නේ අපේ මහා ප්‍රාණ බැංකුකරුවන්ට ලැජ්ජ හිතෙන්නේ නැද්ද කියන එක. right? අනිත් බැංකුකරුවන් නොවන අය මේ தත්ත්වයට යනකොට දැන් ඔන්න සටනක් තියෙනවා. අර රූපවාහිනියේ මේ දවස්වල යන වෙනස ගැටුම වගේ කතා කරලා රණ්ඩු වෙලා උත්තර දීලා තමන්ගේ දක්ෂතාවය පෙන්වන්න ඕන. මම ආසයි ඒ වගේ කතා කරලා උත්තර ඒක තමයි පන්තියේ පැවැත්මට මේ වෙන්නේ. right? එහෙම නැත්නම් මෙතනින් පස්සේ මම හිතා ගන්නවා නැවත වරක් මම ඕගලන්ගෙන් ඕම අනුකම්පාවෙන් ඉල්ලා සිටින්නේ මම හරියම ආසාවෙන් උගන්වන්නේ මට ගෙන්නිල්ල එපා කරන්න එපා. ඕගලන්ව පාස් කරගන්න කොහොම හරි වුණා අනිවාර්යෙන්ම පාස් වෙන්නත් ඕන. ඉතින් මම කියවනේ 120ට තිබුණ පාස් 122ට තිබුණ පාස් රේට් එක මම 75 නිකන් ගෙනාවයි කියලා. ඉතින් ඒක කියන්නේ ඔයගලන්ට අනිවාර්යයෙන්ම පාස් වෙන්න පුළුවන් කියලා හිත. ෂුවර් එකක් තියෙනවා. right. තව මොනවද මේ අපිට මේකද මේ මට ගොක්ලා දෙතනවා අයම වෙනක I have a gut feeling මේක එයි කියලා. මොකද මේ පාර චේන්ජ් වුණානේ. ඒකින්ද ආයි මොනවද චේන්ජස් කියලා. 2010ට සාපේක්ෂව මොනවද තියෙන චේන්ජස් කියලා. පර්යන්තයේදී බහර දෙන යෙදුම ඉවත් කිරීම. ඔව් ඒකනේ පුතේ කිව්වේ දැන් DAT අයින් කරලා DPU දාලා තියෙනවා. තමන්ගේම වාහන වලින් ප්‍රවාහනය කරනවා. ඔව් තමන්ගේම මේ මොනවාද මේ වාහන වලින් ප්‍රවාහනය කරන්න අවශ්‍ය නම් පුළුවන් කියලා දෙනවා. very good. තව CIP එකේ ඉන්ෂුරන්ස් එකේදී ඕවර් රිස්ක් කවර් එකක් very good. CIP එකේදී ඉන්ෂුරන්ස් එකේදී all risk cover වෙන්න ඕන. මෙන්න මේවා ඕගොල්ලෝ පාඩම් කරලා වෙනම අයිත් කොළවල අරගෙන කොළවල ලීලිය මම දන්නවනේ කැම්පස් වල ඉන්න කට්ටිය බැංක්ස් වල ඉන්න කට්ටිය ෂෝට් නෝට්ස් ගාගෙන පාඩම් කරන්න ඕන. හරි? එතකොට තව මොනවද? FCA එකේ සර් මේ නව බාරපත්‍රය අවශ්‍ය වුවහොත් අවශ්‍ය වෙන ගන්න පුළුවන්. ඉතින් නව බාරපත්‍රය අවශ්‍ය නැහැ. මේකේ තියෙනවා බැරිලාවත් ගැනුම් කර ඉල්ලුවොත් අපි දෙන්න රැස් වෙලා ඉන්න ඕන. හරි? ඕකේ. ඊට පස්සේ අපි කළා types of incoterms අපි කළා. types of incoterms කරනකොට අපි ගුවා F terms තියෙනවා, C terms තියෙනවා, D terms තියෙනවා. මොනවාද F terms? F terms තුනක් තියෙනවා. මම උත්තර මේ සපෝට් එකක් දුන්නා. ඔයගොල්ලෝ දැන් උත්තර දෙන හින්දා මම දැන් සපෝට් කරනවා. FCA, FAS, FOB. Very good. Very good. C terms මොනවාද? CFR, CIF, CPT,
CIP. very good. D terms දැන් උත්තර දුන්නා නෙමෙයි. තව කෙනෙක් කියන්න බලන්න. winning voice taking. Place. DPU. මේ වෙන ළමයිද? ඔව්. හරි මම හිතුවා මේ දක්කොම මේ voices එක වගේ කියන්නේ එකට සින්දු කියන කට්ටිය වගේ. හරි. DAP, DPU, DDP. right? ඒක අපි ඒ types තුන කිව්වා. ඊට පස්සේ මම කිව්වා origin the destination කියන එක ඉතාමත් වැදගත්. origin the destination. ඒක කොහොමද අපි පාඩම් කරගත්තේ? S term ඔක්කොම origin S work එක්ක X work උත් එක්ක F terms ඔක්කොම origin අනිත් ඒවා ඔක්කොම destination. very good. ඔයා පුතේ පද කෞශල්‍යද? නෑ භාග්‍ය. හරි. very good. right? දැන් එතකොට අපිට සැහැණ හොඳයි. ඔයගොල්ලන්ගේ ඒ ටික ඔයගොල්ලෝ හොඳට අරු ටික වටහාගෙන තියෙනවා. අනිත් අය දැන් ඕකටම උත්තර දෙන්න ඕන. මම ආසයි එකට කෑ ගහනවා අහන්න. ලංකාව පුරාම තැන් වලින් ඒකට අපිට ඉන්න. දැන් මෙතෙන්දී මම තව ප්‍රශ්නයක් අහන්න මට කියන්න. හැම ඉන්කොටර්ම් එකකදීම හැම ඉන්කොටර්ම් එකකටම පොදු සාධකයක් තියෙනවා. ඒ කියන්න බෑ. ඉන්කොටර්ම් 11ටම පොදු සාධකයක්. විකුණුම්කරු තමයි භාණ්ඩ නිෂ්පාදනය කරන්නේ. very good. තව එකක් තියෙනවා. ඒකටම ඒ වාක්‍යයටම අපි වාක්‍ය දිගටම අරන් යනවා. කමා එකක් දාලා විකුණුම්කරු විසින් භාණ්ඩ නිෂ්පාදනය කර කමා දැන් ඉතුරු ටික. commercial invoice, packaging, quality control, marking කියන ඔක්කොම කරන්න ඕනේ seller. ඒකත් හරි මම ඒකට වැරදි කියන්න බෑනේ මට. තව ඊට වඩා මට ඉන්කොටර්ම් එකට අදාළ එකක් තියෙනවා. නිෂ්පාදනය කරලා භාණ්ඩ නැවගත කරන තුරු වගකීම්. ඒක වෙනවනේ පුතේ. වෙන භාණ්ඩ නැවගත කරන තුරු වගකීම් වෙන්නේ නැහැ. ඒක නෑ. ඒක FAS එකේ වෙන්නේ නැහැ. sorry FCA එකේ වෙන්නේ නැහැ. X-work එකේ වෙන්නේ නැහැ. තව මොකද වැදගත්ම දෙයක් මිස් කළා. භාණ්ඩ නිෂ්පාදනය කරලා අපනයන නිෂ්කාශනය ඒකත් දෙපැත්තට එන්න පුළුවන් නේ. ඒක X work එකේ කවුද අපනයන නිෂ්කාශනය කරන්නේ? ගැනුම් කරු. නේද? එහෙනම් ඒකත් නෙමෙයි. මොකද්ද? අනිවාර්යයෙන්ම වෙන්න භාණ්ඩ නිෂ්පාදනය ඔව් yes. තව එකක් මොකද්ද? තමයි බොහොම සරල ප්‍රශ්නයක්. අන්තිමේදී ඔයගොල්ලෝ කියයි අයියෝ සර් මම කොම් ප්‍රශ්නයක් නෙවෙයි කියලා. අපනයන භාණ්ඩ නිෂ්පාදනය කරලා අපනයනය සඳහා සුදුසු export packing අපනයනය සඳහා සුදුසු අදිකට කියන්න අපි හොඳ වචනයක් ඇසුරුම් අපනයනය සඳහා සුදුසු ලෙස ඇසුරුම් කරලා තියන්න ඕන. ඒක විකුණුම්කරුගේ වගකීම common එක. හරි. දැන් ඊගාට කියන්නේ ගැනුම් කරුට එහෙම නැත්නම් විකුණුම් කරුට වගකීම් අඩුම ඉන්කොටර්ම් එක මොකක්ද? විකුණුම් කරුට වගකීම් අඩුම ඉන්කොටර්ම් එක X work. එවුනේ DXW.
පොඩක් පොඩි එකක් කෑ ගහනවා මට ඉතල ඇහෙන්නේ මට ඔයගොල්ලන්ගේ උත්තරය ඇහුන්නේ EXW. X work. EXW X work නේ very good එතකොට අපට යනකොට වගකීම් වැඩිම එක මොකද්ද DDP. DDP. DDP delivered duty paid delivered duty paid very good දැන් ඔයගොල්ලන්ට සැහැණ ඔය ටික මම හිතන්නේ අවබෝධයක් දැන් ලැබෙන්න ඇති හරි දැන් ඊට පස්සේ අනිත් ටික පාඩම් කරලා මේ ගන්න පාස් පේපර්ස් ටික අරගෙන පාස් පේපර්ස් වලින් ඔයගොල්ලෝ පුළුවන් තරම් ප්‍රශ්න කරන්න රයිට් එතකොට ඔයගොල්ලෝ මේ ප්‍රශ්න පාස් වෙන්න පුළුවන් මම ලබන පාර වෙනකොට මම දෙන්නම් සිංහලෙන් තේද දන්නේ නැහැ right සිංහලෙන් දෙන්න බැරිනොත් මම ඉංග්‍රීසියෙන් ඔයගොල්ලන්ට දෙන්නම් multiple choice questions කීපයක් එතන ඒකෙදී ඔයගොල්ලන්ට තවත් පැහැදිලි ලෙස රිවිෂන් එකත් එක්කම ඉගෙන ගන්න පුළුවන් වේවි right okay දැන් ඊගවට අපිට ඊගවට තියෙන පාඩම තමයි දැන් මේ යටතේ ඉන්කොටයිමට තවත් උගන්න තියෙනවා නම් ප්‍රශ්න කියන්න බලන්න දැන් මම පාඩම ඉවර කරන්න ඉස්සෙල්ලා සර් මේ එහෙනම් සර් ඔව් එහෙනම් සර් මේ අර සර් ගුවනේ DDP එකේ ඔක්කොම වක්කීම් යන්නේ ඉස්සෙල්ලාට කියලා එතකොට භාවිතයේ 0 කිව්වනේ සර් ඔව් 0.5 ඔව් EXW එකේ සර් වැඩි වක්කීම් යන්නේ බයට එතකොට ඒකෙත් භාවිතයේ අඩුවක් තියෙනවා අපොයි නෑ පුතේ ඒක ලෝකේ හොඳටම භාවිතා වෙනවා මේක දේශීය විදේශීය වෙළඳාම් දෙකටම භාවිතා වෙනවනේ හරිද දැන් ඔයා උත්තලවෙන් සිමෙන්ති ෆැක්ටරි එකට ගිහිල්ලා සිමෙන්ති ගන්න ගියොත් ගෙදර වාගේ ගේ හදන එකට පාට බාසුන් නැහැ කියනවා දැන් කඩවලින් ගන්නකොට රුපියල් 15ක් 20ක් වැඩි වාට කෙලින්ම ගිහිල්ලා සිමෙන්ට් කෝපරේෂන් එකේ සිමෙන්ති ෆැක්ටරියෙන් වාට එකපාර පටවගෙන එන්න පුළුවන් මොකද බෑග් 150ක් විතර වගේ එකපාරම අරන් එනවා එතෙන්දී ඔයා කොහොමද කරන්නේ මොකද්ද භාවිතා කරන ඉන්කොටම් එක ඔයා යනවා ෆැක්ටරි එකට ගිහිල්ලා බලලා කෙලින්ම සල්ලි ගෙවනවානේ ඔව් සර් සල්ලි ගෙවුවට පස්සේ මොකද වෙන්නේ ඔයාගේ සල්ලි ගෙවුවට පස්සේ ඔයාට දැන් බාණ්ඩ ටික ගන්න පුළුවන් සිමෙන්ති ෆැක්ටරි එකේ ඊට පස්සේ දැන් ලොරියක පටව ගන්න ඕන ඔයාගේ අපි හිතමු කොළඹට ගේන්න ලොරියක පටවන්න ඕන කවුද ලොරිය හොයලා දෙන්නේ කවුද ලොරිය හොයා ගන්න ඕනේ අපිම හොයාගන්න ඕනේ අපිම හොයාගන්න ඕන අපි කියන්නේ කවුද ගැනුම් කරු ඊළඟට ලොරියට සල්ලි ගෙවන්න ඕනේ කවුද ඒත් ගැනුම් කරු හරි අතන අල්ගොල්ලෝ සමහරට පටවල දෙනවා දැන් මෙසින් අර කන්වේයර් බෙල්ට් එකේ එන්නේ ඒක ගිහලා තියෙනවා සිමෙන්ති ෆැක්ටරි එකට ලොරි වල පටවනවා දැකලා තියෙනවද අර ලෝඩින් බේ එකට ගිහලා ලොරිය ගෙවුවට පස්සේ ලොරිය තිබ්බා අරගොල්ලෝ කෙලින්ම ගෙවුවා මේ CI ගිහලා කම්පියුටර් එකේ ලෝඩින් නම්බර් එක හදාගත්තට පස්සේ බෙල්ට් එක දිගේ ඇවිල්ලා ටක් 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 ගාලා ලොරිය තට්ටු උඩට ගාන්ට වැටෙනවා ඒක ඉවරනකොට ඒක අනිත් පැත්තට තල්ලු කරන එක විතරයි අපිට එක මිනිහෙක් ඉඳන් කරන්නේ මේ ෆැක්ටරි මේ බෙල්ට් එකෙන් කොහොම විනාඩි 5න් පටවල ඉවරයි ලොරිය රයිට් ඒක ඔක්කොම මේ ඔක්කොම කරද්දී විකුණුම් කරු කරන්නේ මෙන්න බඩු ටික දෙන්න මගේ සල්ලි ටික ඒක ගත්තා ඉවරක් කළා දැම්මා එච්චරයි මේක බොහෝ සුලභ වෙන දෙයක්
ඔය මං කිව්වේ උදාහරණ ගත්තේ ඩොමෙස්ටික් ට්‍රේඩ් එකේ ඉන්ටර්නැෂනල් ට්‍රේඩ් එකේ ඔය විදියටම තමයි සෑහෙන්න වෙනවා. රටවල් අතර වෙනකොට අපිට ඕක වෙනවා. මේ ලංකාවට මේ ඉන්දියාවෙන් බඩු ගෙනවටත් වෙනවා. right okay. තව ප්‍රශ්න තියෙනවා නම් අහන්න. ඔන්න වගේ අහන්න. ඔය තමයි වැදගත්. නැද්ද? right. එහෙමනම් අපි ඊගාව පාඩමට යන්න ඉස්සෙල්ලා මම දැන් යන්න කාලයක් මදි මට hello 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 ඔව් කියන්න බෑ සර් මේ පොඩි ප්‍රැක්ටිකල් එකක් අහන්න ගත්තේ දැන් අර DPU වලදී සෙලර් ඔක්කොම කොස්ට් එක බෙයා කරනවා ඉම්පෝර්ට් ක්ලියරන්ස් ටැක්සස් එක විතරක් බය බෙයා කරනවා මොකද්ද DPU වලදී වගේ DPU වලදී ඕකේ එතකොට දැන් සෙලර් ඔක්කොම ටික ගෙවාගෙන ඇවිල්ලා බයගේ පෝට් එකෙන් ඉම්පෝර්ට් ක්ලියරන්ස් එක කරන්න විතරක් මේ කොහොමද බය වෙනමම එයා පේමන්ට් එක කරනවද? ඔව් හොඳ ප්‍රශ්නයක්. මහරි ආසේ මොකද පුතාගේ නම? රංග බැංක් එකේ නැද්ද? ඔව් බැංක් එකේ. කොහෙද? කමර්ෂල් බැංක්. කමර්ෂල් බැංක්. හොඳ ප්‍රශ්නයක් රංග. අනිත් එක මොනවද කියන්නේ දැන්? දැන් අපි කතා කරමු. පන්තිය වගේ. රංගගේ ප්‍රශ්නේ. දැන් අර ඔක්කොම DPU එකේද ගෙවාගෙන ඇවිල්ලා අන්තිමේදී අන්ලෝඩ් උත් කරලා ඊට පස්සේ මේ ආනයන නිෂ්කාශනය කරන්නේ ගැනුම් කරුනේ. ඒක නේද රංග කියන්නේ? ඔව් සර්. ඔව්. ආනයන නිෂ්කාශනය කරන්නේ ගැනුම් කරු. දැන් ඒතර කොහොමද ඒ ගැනුම් කරු ආනයන නිෂ්කාශනය කරන්නේ? දැන් ගොඩක් වෙලාවට අපි අර ස්ථානයේදී බාර දෙනකොට ඒ කියන්නේ බෝඩර් එකේදී බඩු අපි බානවා. අපි බඩු බෑවට පස්සේ නේද කස්ටම්ස් වලින් මේ ක්ලියරන්ස් දෙන්නේ. නේද? අපි බඩු බාලා ඉවර දැන් මේ ලංකාවේ නැවේදීම කස්ටම් ඩියුටි ගහනවද? ඔව්ද නැද්ද? නැවේදී කස්ටම් ඩියුටි ගහනවද? නෙවෙයිද නෑ. නෑ ගහන්නේ. ගහන්න කොහෙද? නැවෙන් බඩු ටික බෑවට පස්සේ අපි කස්ටම් සරහා යන්න ඕන. එතකොට කස්ටම් සයිඩ් චෙක් කරනවා. චෙක් කරලා ඩියුටි ගන්න. නේද? ඒක නේ අපි ආනයන නිෂ්කාශනය කියන්නේ. ඒතර ඒකෙදි දැන් මම ඇවිල්ලා බඩු ටික බාලා දුන්නාට පස්සේ මගේ වගකීම ඉවරයි. වික්‍රම කරුගේ වගකීම ඉවරයි. එතන ඉහළ වික්‍රම කරුගේ වගකීමක් නෑ. ඊට පස්සේ තියෙන්නේ ගැනුම් කරු. එතකොට මේ ඉම්පෝර්ට් ඩියුටි ගෙවන්න ඕනේ ගැනුම් කරු. ඉම්පෝර්ට් ඩියුටි ගෙවන්න ඕනේ ගැනුම් කරු. පැහැදිලිද ඒක? දැන් මේක අපි අර මෙන්න මේක පොඩ්ඩක් බලන්න. DPU. right? දැන් මේකනේ. දැන් DPU එකේදී මම unloaded. unloaded වුණාට පස්සේ එතන දුබුරු පාට ටික ඉවර වෙනවා. එතනින් එහාට කොස්ට් එක කාගෙ දෙන්නේ? ගැනුම් කරුගේ බයගේ. දැක්කද? දැන් දුබුරු පාට ඉවර කරලා දැන් නිල් පාට පටන් ගත්තා. ඕකේ? අයියෝ ප්‍රශ්නේ ඇහුනේ ඔයගලන්ට. මොකක්ද ආවේ සැකේ? මේක හරියට පරිශීලනය කළා නම් සැකේන්නේ නෑ. නමුත් කමන්නේ ප්‍රශ්නේ හොඳයි. හොඳ ප්‍රශ්නයක්. බඩු ටික අන්ලෝඩ් කරාට පස්සේ ඊට පස්සේ ආනයන නිෂ්කාශනය අපි කරන්න ඕනේ. ගැනුම් කරු කරන්න ඕනේ. මේ කොමර්ෂල් බැංකුවේ පුතාගේ ප්‍රශ්නෙට මම උත්තරේ දුන්නාද?
හරි. ඔව් සර් හරි. තව මොනවද තියෙන ප්‍රශ්න? right. එහෙනම් අපි ඉන්කම්ස් අපි නවත්තලා අපි යමු ඔගොල්ලෝ ගාව හැම කෙනෙක් ගාවම තියෙනව නේද මේ UCP 600 එක. දැන් ඒක ගන්නවද? මොකද UCP 600 එකේ වගන්ති තියෙනවා අපි මේ භාගයට කර කර ටික යන්නේ. ඉතින් මට මේ වගේ අවස්ථාවකදී ගැප්ස් වලදී මට පුළුවන් තරම් මේන පැය භාගේ තව ආටිකල්ස් 5-6ක් මට ඉවර කරගන්න පුළුවන්. right? මම දන්නවා කොච්චර උනත් ඔයගොල්ලෝ මම කියවන්න කිව්වට සමහර වෙලාවට ඔයගොල්ලෝ තේරෙන්නේ නැහැ. ඔයගොල්ලෝ කියවන්නේ නැහැ. ඒකින්ද අපි මේ වැදගත් ආටිකල්ස් ටික මම ඔයගොල්ලොත් එක්ක ඩිස්කස් කරනවා කියලා කිව්වා. මම ආටිකල් 14 වෙනකම් මම ඩිස්කස් කළා. නේද? අපි 14 වෙනකම් කළා නේද අපි? අපි කළා 15 16ත් අපි කළා. දැන් මට තියෙන්නේ 17 හැම කෙනෙක්ම ගන්නවද? ඔයාලගේ UCP තියෙනවද නැද්ද? ළමයි තියෙනවා සර්. තියෙනවා සර්. හොඳයි. එක්කෙනෙක්ට තියෙනවා නම් අනිත් එයාටත් තියෙනවා. right. අපි දැන් මේක පොඩ්ඩක් ඩිස්කස් කරලා බලමු. හරි. දාහත් වෙනි වගන්තියට යන්න. ලියකියවිලි වල මුල් පිටපත් සහ අනු පිටපත්. ලියකියවිලි වල මුල් පිටපත් සහ අනු පිටපත්. Original documents and copies. right? දැන් මේ යන්නේ LCs වල. සලකන ණයවර වල තමයි මම මේ කතා කරන්නේ. අර කියනවා ණයවරේ දක්වා ඇති ලියවිලි වලින් අඩුම තරමේ සෑම ලියවිල්ලකින්ම එක් මුල් පිටපතක් හෝ ඉදිරිපත් කර තිබිය යුතුයි. දෙකින් කියන්නේ හැමතිස්සෙම අඩුම ගානේ අපි තුමු ලියවිලි වල තියෙනවා පිටපත් 4කින් කියලා. පිටපත් 4කින් කියලා තියෙනවා නම් එතන අපි කොපීස් 4ක් තියෙන්න ඕන. කොපීස් 4ක් තියෙනකොට එකක් තියෙන්න ඕන ඔරිජිනල් එකක්. එක ලියවිල්ලක් ඔරිජිනල් අනිත් ඒවා ෆොටෝකොපි වෙන්න පුළුවන්. ඒක පැහැදිලිද? right? ඒකෙන් කියන්නේ ඒකයි. ඊගොඩ කියන එකේ B එක එය මුල් පිටපතක් නොවන බව ලියවිල්ලේ සඳහන් නොමැති විට. නොමැති නම් අවශ්‍ය විට අත්සන් කොට ඇතැයි පෙනී යන ලියවිල්ලක් බැංකුව විසින් මුල් පිටපතක් ලෙස බාර ගන්න ලැබේ. ඒක මුල් පිටපතක් කියලා ගහලා නැත්නම් ඔරිජිනල් ડોකියුමන්ට් කියලා මේ ඔරිජිනල් කියලා ගහලා නැත්නම් අපේ එහෙම නැතුව අත්සන් කරලා තියෙන එකක් අපි ගන්නවා සාමාන්‍යයෙන් ඒක ඔරිජිනල් කියලා. හරි ඔරිජිනල් කියලා නම සඳහන් නුනට ඒක අත්සන් කරලා තියෙනවා නම් අපි ගන්නවා මේ ඔරිජිනල් එක හැටියට. ලියවිල්ලක් ඒ නිකුත් කරන පාර්ශවයේ අත්තකුලින් නිකුත් කරන පාර්ශවයේ අත්තකුලින් සලකුණින් මුද්‍රාවකින් හෝ ලේබලයකින් අත්සන් කර හැකියි. right? ඊගාට C වෙනත් අයරකින් දක්වා නොමැති විට පාත් සඳහන් අවස්ථාවෙන් එකක් හෝ සපුරන ලියවිලි බැංකුව මුල් පිටපතක්සේ බාර ගන්නු ලැබේ. ලියවිල්ල නිකුත් කරන්නා විසින්
අත්තකුරින් ලියූ යතුරු ලියනය කළ යාන්ත්‍රිකව සැකසූ හෝ මුද්‍රාව තබන දෙය පිනියන ලේවිල්ල. බැලුවම කියවම ඔයගොල්ලන්ට තේරෙනවනේ. ඒක දෙවෙනි එක ලියවිල්ල නිකුත් කරන්නාට අයත් ලිපි ද්‍රව්‍ය භාවිතා කොට සකස් කළ බව පිනියන ලේවිල්ල. එයාගේ ලෙටර් හෙඩ් එකේ ගහලා තියෙනවා නම් අපි ඒක හරි කියලා බරගන්නවා. ලේඛනයේ මුල් පිටපතක් බවට සඳහන් කළ ලේවිල්ලක්. සමහර වෙලාවට ඒක නැත්තම් කෙලින්ම ගාන තුන ඔරිජිනල් කියලා. අපේ ඒක පිළිගන්නවා. ලියවිලි වල අනුපිටපත් ඉදිරිපත් කළ යුතුයි ණයවරෙන් ඉල්ලා සිටින විට ලියවිලි වල අනුපිටපත් වූ මුල් පිටපත් ඉදිරිපත් කිරීමට අවසර ඇත. දෙපිටපතින් duplicate දෙපැත්තකින් two folds පිටපත් දෙකකින් two copies යනාදී වශයෙන් ණයවරේ ලියවිලි ඉල්ලා ඇති විට ලියවිල්ලේම වෙනත් අයුරකින් සඳහන් වන නැත්නම් මුල් පිටපත සමග අනෙක් ගන්න අනු පිටපත් වලින් ඉදිරිපත් කිරීම ප්‍රමාණවත්. right duplicate එහෙම නැත්නම් two fold කියලා කියනකොට මූලික පිටපතයි ඊට අමතරව තියෙන අනු පිටපත් ගානක් සබ්මිට් කළා නම් ඒ ටික ඇති. හැබැයි හැමතිස්සෙම බලන්න ඕන අඩුම ගානේ එක මුල් පිටපතක්වත් තියෙනවද කියනවා. හරි. right. දැන් ආටිකල් 18 එකට බලන්න. වාණිජ්‍ය ඉන්වොයිස් මේවා කී දෙනෙක් කියවගෙන ආවද? මම කොහොමද මේවා දැන් කියලා කියන්නේ කියලා. දැන් මේ කරන්නේ ඔකට තා ලේසියෙන් විතරයි කරන්නේ. වාණිජ්‍ය ඉන්වොයිස් එක. commercial invoice එක. කියලා බලන්න. මොකද මේ වාණිජ්‍ය ඉන්වොයිස් එක කියලා කියන්නේ කියව දෙක A හරි වැදගත් කැලලක් තියෙනවා. හුඟක් වෙලාවට විභාගයට එන එකක්. A4 විභාගයට එනවම තමයි. හුඟක් වෙලාවට වාණිජ්‍ය ඉන්වොයිස් යටතේ. වාණිජ්‍ය ඉන්වොයිස් එක අර්ථලාභය විසින් නිකුත් කර ඇතේ මත පිටින් පෙනී යා යුතුයි. මොකද්ද මේ වාණිජ්‍ය ඉන්වොයිස් එක කවුද නිකුත් කරන්නේ? වාණිජ්‍ය ඉන්වොයිස් එක නිකුත් කරන්නේ කවුද? ගැනුම් කරුද විකුණුම් කරුද? ළමයි මාව පේනවද මාව ඇහෙනවද? විකුණුම් කරුද? පේනවනේ. හරි. ඇහෙනවා. හරි. කවුද වාණිජ්‍ය ඉන්වොයිස් එක නිකුත් කරන්නේ? ගැනුම් කරුද විකුණුම් කරුද? විකුණුම්කරු භාණ්ඩ නිෂ්කාශන කර ගැනීම සඳහා විකුණුම්කරු භාණ්ඩ නිෂ්පාදනය කර ගැනීම සඳහා නිෂ්කාශන භාණ්ඩය හරි. දැන් මොන ඔකට හරි හේතුව කොහොමනම් නිකුත් කරන්නේ කවුද? විකුණුම් කරු. විකුණුම් කරු. ඒතර වාණිජ්‍ය ඉන්වොයිස් එක අපිට බැලුව බැලමට පේන්න ඕන මේක විකුණුම් කරු විසින් ඉස්සියු කරපු එකක් කියලා. හරි. ඊගාවට අයදුම් කරගේ නමට වෙන්න ඕන. හැබැයි 38 වෙනි වගන්ති යරනවාම අයදුම් කරගේ නමට වෙන්න ඕන පුළුවන් තරම්. ඒ කියන්නේ වාණිජ්‍ය ඉන්වොයිස් එක අපිට ආවට පස්සේ ඒක මට ඇඩ්‍රස් කරලා තියෙන්න ඕන අයදුම් කමට. එයාට තමයි ඇඩ්‍රස් වෙලා ඉන්න ඕනේ. ඊගාවට ණයවරේ දක්වා ඇති මුදල් වර්ගයෙන්ම විය යුතුයි. ණයවරේ දක්වා ඇති මුදල් වර්ගයෙන්ම විය යුතුයි. ඒක තමයි වැදගත්. දැන් අපි හිතමු ඉන්වොයිස් එක LC එක US dollars 10,000. LC එක US dollars 10,000. එතකොට commercial invoice එක CI commercial invoice එක sterling 7,100 sterling 7,100 කියලා කියන්නේ අපි US dollars 10,000 කියන්නේ rupees වලින් ගත්තොත් 2 million
ස්ටර්ලින් 7100ක් කියන්නේ රුපීස් වලින් ගත්තොත් 2 මිලියන්. එහෙමනම් LC එක මේ ගාන ඉන්වොයිස් එකේදී මේ ස්ටර්ලින් වලින් තිබ්බොත් හරියද? එහෙම නැත්නම් අපි එක ඩිස්ක්‍රිපන්සි එකක් හැටියට ගන්නවා. මේ දෙකම හරියද නැද්ද? LC එක US dollars 10,000 වලට ඇරලා දෙන්නේ. කොමර්ෂල් ඉන්වොයිස් එක ස්ටර්ලින් 7100. හැබැයි රුපියල් එක එකම වෙනවා. දැන් මේක හරියද වැරදිද? වැරදි. එහෙනම් මොකද වෙන්න ඕනේ? වැරදි නම් මොකද වෙන්න ඕනේ? commercial invoice එක USD වලින්ම දෙන්න. commercial invoice එකත් මේක වැරදි. මේකත් වෙන්න ඕනේ US dollars 10,000 ම වෙන්න ඕනේ. එතකොට තමයි මේක හරියන්නේ. පැහැදිලිද නේද? right? okay. ඊගාට කියනවා අයදුම් කරුගේ නමට විය යුතුයි. අයදුම් කරුගේ නමට විය යුතුයි. අනිවාර්යයෙන්ම වෙන්න ඕනේ. ණයවරේ දක්වා ඇති මුදල් වර්ගයෙන්ම වෙන්න ඕන. LC එකේ වටිනාකම වෙන්න ඕන. අනිත් එක අත්සන් කිරීම අවශ්‍ය නැතේ. ගොඩක් වෙලාවට අපි කියනවා කොමර්ෂල් ඉන්වොයිස් එක අත්සන් කරලා නැහැ. අත්සන් කරලා නැත්නම් ඒක ඩිස්ක්‍රිපන්සි එකක් නෙමෙයි. අත්සන් කිරීම අත්‍යවශ්‍ය නොවේ. අත්‍යවශ්‍ය නොවේ. right? okay. C එක වැදගත් වෙනවා. වාණිජ්‍ය ඉන්වොයිස් සඳහන් භාණ්ඩ සේවා හෝ කාර්ය සාධනය පිළිබඳ විස්තරය ණයවරේ සඳහන් එම විස්තරයට සමාන විය යුතුයි. දැන් ඔන්න මේකට තව අපි උදාහරණයක් ගමු. LC එකේදී තියෙනවා description එක නේ. LC එකේදී description එක තියෙනවා. භාණ්ඩ 1000 pairs of 1000 in 1000 units of shares, right? 1000 units of shares. But I make them long sleeve. Long sleeve shares. Right? Big shares, 1000 units. That's what commercial invoice, you know, 1000 units of shorts. The Medega Hande. Medega Hande. 1000 units of shorts, you know. වැරදි. ඒ වැරදි. ඒ වැරදි. ඒ විස්තර සමාන නැහැ. භාණ්ඩවල විස්තරේ සමාන නැහැ. භාණ්ඩවල විස්තරේ සමාන නැහැ. ඒක එකක්. ඊගාවට අපි
මේක වැරදි. මේක shirts මේක shorts. right? ඊගාට අපි කිව්වම CA එකේ හැටියට කියන්නේ අපි අනික ඉන්න commercial invoice එකේ දෙන්න ඕන description එක LC එකේ විදියටම. LC එකේ description එකේ විදියටම දෙන්න ඕන. මේක අපි කියන්න ඕන 1000 units of long sleeve shirts. 1000 units of shirts කියලා තිබුණොත් ඒක වැරදි. එතෙන්දී පැහැදිලි වෙන්න ඕන long sleeve shirt කියන එක. ඒ තේරුණා නේද? right? okay. දැන් ඊගාට බලමු අපි 19 ඉඳන් 25ට මම ඒක වෙනම කරනවා transport documents. විසිහයවෙනි වගන්තියත් නිතරම විභාගයට එන එක. 26ත් නිතරම විභාගයට එන වගන්තියක්. එතරදී කතා කරනවා නැව් තට්ටුව මත පැටවීම, පටවන්නාගේ බර සහ ගණන, ඊගාට පටවන්නාගේ ආශ්‍රිත පරිදි සහ ප්‍රවාහන ගාස්තු වලට අමතරව ඇති ගාස්තු. මෙන්න මේ ටික හොඳටම ලේසි ඉගෙන ගන්න ඉංග්‍රීසි වලින් ඉගෙන ගන්නවා නම් නැව් තට්ටුව මත පැටවීම කියන එක on deck. හරි දැන් papers වල බලන්න papers වල අපි දැන් ඉංග්‍රීසි වචන දීලා දෙනවා. on deck. ඊගාවට පටවන්නාගේ බර සහ ගණන. shippers load and count. shippers load and count. දැන් අර පටවන්නාගේ බර සහ ගණන කිව්වම හරිම ambiguous. මේකෙන් උගලන්ට තේරුම් ගන්න පුළුවන් කෙනෙක් ආගියු කරන්න පුළුවන් මාත් එක්ක මේ කොහෙස මේක කොහෙවත් shipper ගැන කියලා නෑ පටවන්නාගේ බර සහ ගණන. දැන් පටවනවා නම් අපි හිතමු මිනිස්සු පටවන්නේ කියලා. ඒ මිනිහගේ බර නෙමෙයිනේ අපි මේ හොයන්නේ. නේද? ඒ මිනිහගේ බර නෙමෙයි. shipperගේ load and count. right? කොච්චරද numbers? කොච්චරද බර කියන එක අපි කියන්නේ. ඊගාවට ප්‍රවාහන ගාස්තු පටවන්නා විසින් ප්‍රකාශිත පරිදි. පටවන්නා විසින් ප්‍රකාශිත පරිදි set by shipper to contain. ඊගාවට charges additional to freight. දැන් මේක මම මේවා කතා කරන්නේ උගන්ට සමහරවම තේරෙන්නේ නැහැ. නමුත් ඉංග්‍රීසි වලින් කියනකොට අපි මේට වඩා පැහැදිලි වෙනවා. ඒකෙන්ද මම කියනකොට ඔයගලන්ට යම්කිසි අවබෝධයක් ලබා ගන්න පුළුවන් වෙයි. on deck කියලා කියන්නේ නැවේ තට්ටුව මත පටවලා තියෙනකොට. නැවේ තට්ටුව මත පටවලා තියෙන්න පුළුවන්. නැවේ තට්ටුව මත පටවා නැති කියන්නේ on deck. නැවට පටවලා තට්ටුවට පටවලා. ඊගාවට අපි කිව්වොත් එහෙම ඒකේ භාණ්ඩ නැව තට්ටුව මත පටවා ඇති බව හෝ පටවන බව ප්‍රවාහන ලේවිලේ නොදැක්විය යුතුයි. right? පටවන බව ප්‍රවාහන ලේවිලේ නොදැක්විය යුතුයි. භාණ්ඩ නැව තට්ටුව මත ගෙන යාමට ඉඩ ඇතැයි සඳහන් වගන්තියක් අඩංගු ප්‍රවාහන ලේවිල්ල වාර ගනු ලැබේ. right? තේරුණා නේද? මේක එකක් කියනවා පටවන බව ප්‍රවාහන ලේවිල්ලේ නොදැක්විය යුතුයි. එතන අපි එකක් කියනවා will be loaded on deck. will be loaded. will be loaded on deck. will be loaded on deck. අපි කියනවා අපි BL එකේ දාලා තියෙනවා මේ නැවට අපි
අනිවාර්යයෙන්ම පටවනවා. will be loaded. ඒක අපි බාරගන්නේ නැහැ. ඒ වගේම අපි බාරගන්නේ ප්‍රවාහන ලියවිලා බාර ගන්නවා නම් අපේ වචනේ එන්න ඕන maybe loaded on day. Maybe loaded on day. මේක තිබුණොත් අපි ඒක හරි කියලා ගන්නවා. will be loaded on day කියන එක අපි වැරදි කියලා ගන්නවා. ඒක මම කිව්වා ඉංග්‍රීසියෙන් ඉගෙන ගන්න එක ලේසියි මේක සිංහලෙන් තේරුම් ගන්න ටිකක් අමාරුයි. maybe loaded on day කියන එක අපිට සාමාන්‍යයෙන් ගන්න. ඊගාට අනිත් එක තමයි shippers load and count. shippers load and count කියලා. එහෙම එකක් දානවා. BL එකේ දානවා shippers load and count. shippers load and count කියලා අපි දානවා මේ සමානයි 2000 units. Shippers load and count 2000 units. එතකොට මේ බාණ්ඩ නැවට පටවනකොට shipper පටවන්න shipper එයා count කරනවා. මේ load කරන එක එයා count කරනවා. count කරලා BL එකේ දානවා 2000 units කියලා. හරිද? අපි ඒක පිළිගන්නවා. ඒක හරියි කියලා අපි පිළිගන්නවා. එයා තමයි කවුන්ට් කරලා දාලා තියෙන්නේ. මෙන්න මෙච්චර යුනිට් ප්‍රමාණයක් අපි පටවලා තියෙනවා කියන එක. හැබැයි shippers load and count. ඊගොල්ලෝ අපි කියනවා set by shipper to contain. Set by shipper to contain. ඒ කියන්නේ පටවන්නා විසින් ප්‍රකාශිත පරිදි set by shipper. Right? ඒවා අපි බාර ගන්නවා. set by shipper to be to contain කියන්නේ දැන් ඔයගොල්ලෝ ගත්තොත් එහෙම දැන් මේ වගේ boxes වල අපි ගත්තොත් එහෙම දැන් මේ වගේ පෙට්ටි තියෙනවා. Right? අපි මේ වගේ පෙට්ටියක් ගමු. මේ පෙට්ටියේ මේ ඔක්කොම පෙට්ටිය සීල් කරලා තියෙන්නේ. පෙට්ටිය සීල් කරලා තියෙන්නේ. එතකොට දැන් අපි දැන් BL එකේ දානකොට මේ පෙට්ටිය ඇතුලේ තියෙන්නේ මොනවද කියලා අපි දැකලා නැහැ. මේ නෞපතිය දැකලා නැහැ මේවා මොනවද මේ තියෙන්නේ කියලා. ඒක පැහැදිලිද? මේක සීල් කරලා තියෙන පෙට්ටිය නම් පටවන්නේ. හරි. අපි දුමු FCA එකක් කියලා. FCA එකක එතකොට මේ මෙහෙදීනේ පටවන්නේ කන්ටේනර් එකට පටවන්න කොහෙන්ද? කොහෙන්ද කන්ටේනර් එකට පටවන්නේ? FCA එකේ. FCA එකේදී කන්ටේනර් එකට පටවන්න කොහෙදද? දැන් ඉන්කොටම් වලට ගිය මම ආපහු. විකුණුම් කරුගේ ගබඩා විචි. විකුණුම් කරුගේ පරිශ්‍රයේදී පටවන්නේ නේ? ඔව්. very good. විකුණුම් කරුගේ පරිශ්‍රයේදී පටවන්නේ. පටවලා ඒක සීල් කරලා දානවා. ඊගාවට නැවට පටවනකොට අපි දන්නවද මේක ඇතුලේ තියෙන මොනවද කියලා? ඇඳුම්ද කුඩුද කියලා අපි දන්නවද? අපි දන්නේ නැහැ. එතකොට shipper ඒ කියන්නේ නෞපතියා මේ එයා දැන් දෙන්න ඕන මොනවද මේකේ බාණ්ඩ තියෙන්නේ කියලා. නමුත් එයා සාමාන්‍යයෙන් ඒවා එයා දැකලා ලියන්න ඕනේ BL එකේ. නමුත් මේකේ ලියන්න දෙන්නේ නැහැ. එතකොට එයා මොකද කියන්නේ?
එතකොට මොකද කියන්නේ? පටවන්නා විසින් ප්‍රකාශිත පරිදි. පටවන්නා විසින් ප්‍රකාශිත පරිදි. Said by shipper to contain. Said by shipper to contain කියලා අපි ගන්න ඉංග්‍රීසි දේශික. මෙයා කියනවා මේකේ තියෙන්නේ garments කියලා. Ladies garments. Ladies garments කියලා මෙයා කියනවා. මේ ladies garments තියෙනවා නම් දැන් මේක සීල් කරලා නම් තියෙන්නේ අපිට දැන් බලා ගන්න තියෙන්නේ BL එකේදී අපි සඳහන් කරනවා shipper කියනවා said to be contained. Said to be contained. Said to be said to be contained ladies garments. Said to be contained ladies garments. මෙයා කියනවා මට මේක කියලා තියෙන්නේ මේක ඇතුලේ තියෙන්නේ ladies garments කියලා. ඒක සීල් කරලා තියෙන්නේ. එහෙමනම් අපි BL එකේ ගන්නවා ඒක ඒ විදිහට. එහෙම වුණොත් අපි කියලා තියන්නේ ladies garments කියලා. නමුත් මෙයා ගහන්නේ said to be contain ladies garment කියලා. ඒක discrepant වෙන්නේ නැහැ. මොකද මට මේ box එක ඇරලා බලන්න දෙයක් නැහැ සීල් කරපු. ඒකනේ. ඉතින් මට කියපු දේ මම කියනවා. මට කියලා තියෙන්නේ ප්‍රකාශිත පරිදි. said to be contain. මට කිව්වා මේක ඇතුලේ තියෙන්නේ ladies garments කියලා. මං අනේ අහිංසකයි මම ඒ විදිහටම දැන් ඒක කියනවා. පැහැදිලිද? එන්න මේක මේකත් ගොඩක් වෙලාට මේ පාන්න පාස් පේපර්ස් වල ඔය ආටිකල් 26 එකේ නැව තත්ත්ව මත පැටවීම අන්න වගේ දේවල් ටිකක් එනවා. ඒකින්ද ඒක පොඩ්ඩක් කියවන්න. ඒකම අන්තිම එක C එක ප්‍රවාහන ගාස්තු වලට අමතරව ඒ හා සම්බන්ධ වෙනත් ගාස්තු පිළිබඳ සඳහනක් මුද්‍රාවකින් හෝ වෙනත් අයුරකින් ප්‍රවාහන ලියවිලි අඩංගු වීමට ඉඩ ඇත. දැන් ප්‍රවාහන ලියවිල්ලේ මේ තව තියෙන්න පුළුවන් ප්‍රවාහන ගාස්තු වලට අමතරව තව මොනවාරි ගාස්තු මොනවාරි තියෙනවා නම් ඒවා මේ ප්‍රවාහන ලියවිලේ වෙනම තියෙන්න පුළුවන්. අපි ඒවා discrepancies කියලා ගන්නෙ නෑ. ඒක issue එකක් නැති විදිහට ගන්න. right? ඒකතර මම article 26 එක ඉවර කළා. දැන් අපි අයිසර මේ වගේ ෆ්‍රී වෙලාවක් හම්බුනාම පැය භාගයක විතර වගේ අපිට පන්තිය පටන් ගන්නත් බැරිව තියෙනකොට අන්න එතකොට අපි මේක මේ ඉතුරු ටිකක් බලමු. නමුත් ඕගොල්ලෝ බලාගෙන යන්න ඕන එතනින් එහාට. මේ 27 28 තියවන්න. හරිද? 28 නම් පොඩ්ඩක් කෝල් කළත් කමන්නේ. ඒක මම වෙනම පාඩමක් හැටියට කරනවා. හැබැයි කියවලා තියන්න. කිසි පාඩුවක් වෙන්නේ කියවලා තව පාරක් මාත් එක්කත් කරනකොට ඔක එනවා. right? 29 30 ඒ ටිකත් පොඩ්ඩක් කියවලා බලන්න. right. okay. තව මොනවාරි ප්‍රශ්න තියෙනවද ඔයගලන්ට? තව මොනවාරි ප්‍රශ්න තියෙනවද? ඔව් කියන්නේ. උපස්ථාන අයවිලි සමිස්පස්ථාන අයවිලි ලිපිවල ආමුද? සමිස්පස්ථාන අයවිලි ලිපිවල අර ආනයන කරු ගෙව්වේ නැත්තම් බැංකු ගෙවන්න ඕනනේ. එතකොට මේ ආනයන කරු දිගටම ගෙවුව නැත්තම් වගක් මේ බැංකුවට අවදානමක් එන්නේ නැද්ද? මේ බැංකුවටද? නිකුත් කරන බැංකුවටද? ඈ? ඔව් සර්. නිකුත් කරන බැංකුවට ලොකු ආදානමක් තියෙනවා. ලොකු ආදානමක් තියෙනවා. මොකද සලේක ණයවර ලිපියක් එක නිර්වචනය මොකද්ද? මොකද්ද? සලේක ණයවර ලිපියක නිර්වචනය කියන බණ්ඩ මොකද්ද? If the documents are complied with the terms and conditions of the LC, we will pay.
if the documents are complied with the terms and conditions of the LC. ඒකේ සිංහලෙන් කියන්නේ ණයෙහි නියමයන් සපුරාලන්නේ නම් ගෙවනු ලබන බවට දෙන කොන්දේසි සහගත ඇපයක්. ණයේ නියමයන් සපුරාලන්නේ නම් ගෙවනු ලබන බවට දෙන කොන්දේසි සහගත ඇපයක්. පොද දෙන්නේ නිකුත් කරන බැංකුව issuing bank එක. එතන බැරිලවත් issuing bank එකට මේ කවද importer සල්ලි ගෙවුවේ නැත්තම් issuing bank එකට සල්ලි ගෙවන්න ඕනද නැද්ද? issuing bank එක විසින් සල්ලි ගෙවිය යුතුද නැද්ද? ගෙවිය යුතුයි. ගෙවිය යුතුයි. අනිවාර්යයෙන්ම ගෙවන්න ඕන. හරිද? ඉතින් ඒක ලොකු අවදානමක් තමයි. ඒ අවදානම කවර් කරගන්න තමයි අපි LC එකක් අරිද්දී අපි LC වලට මේ මොකක්ද ඒකට කියන්නේ security එකක් ගන්නෙ. ඒකම ගන්න නැහැ security එකක් අරගෙන දෙන්නේ. සුරකුමක් අරගෙන දෙන්නේ. එතකොට අපි කියනවා අරයා පොරොන්දුලා තියන්නේ ආනයන කරු බැරි වෙලාවත් මම ගෙවුවේ නැත්තම් මගේ account එක debit කරලා ඔයගොල්ලෝ සල්ලි ගන්නයි කියලා. එහෙම නැතුව අපි මේ කරන්නේ නැහැ. හරි? එයා අවදානම තියෙනවා. ලොකු අවදානමක් තියෙනවා. ඒවා අවදානම බැලන්ස් කරන එක තමයි ලොකුම දේ. right? okay. තමනක් තියෙනවා. තමකක් තියෙනවා. right. තව ප්‍රශ්න නැත්තම් අපි පන්තිය නවත්තමු. අපි ළඟට පාර කරනවා බඳුම් කර අප කර ඒ පාඩම ලබන සුමානේ අපි කරමු. right? okay. thank you very much. මම කොටම සුබ දහවලක් ප්‍රාර්ථනා කරනවා.